අයිබන් සුපුරුදු විදිහට අපි අදත් ඇත්ත නැත්ත ආරම්භ කරනවා. මේ වර්ෂයේ අවසන් ඇත්ත නැත්තයි අද දවසේ අපි සිදු කරන්නේ. ගෙවුණු වසර පිළිබඳ අවධානය යොමු කරද්දී ජනාධිපතිවරණ පැවැත්වුණා, නව රජයන් බිහි වුණා, නව අග්‍රාමාත්‍යවරුන් බිහි වුණා, අලුත් කැබිනට් මණ්ඩලයක්, මේ සියලු දේ සිදු වුණා මේ 2019 වර්ෂය තුළදී. එනිසා 2019 පිළිබඳ පසු විපරමකට සුදුසුම දවස අද දවසයි. අදත් සුපුරුදු ආකාරයෙන්ම ඇත්ත නැත්ත වෙනුවෙන් අපි ආරාධනා කළා. ඒ සම්ප්‍රදායේ විදිහටම ආරක්ෂා කර ගනිමින් පක්ෂ විපක්ෂ සියලුම දේශපාලන කණ්ඩායම්වලට අද දවසේදීත් ඇත්ත නැත්ත වේදිකාව ඉදිරියට අපි වෙන් කරනවා. ඒ අනුව ආණ්ඩු පක්ෂ නියෝජනය කරමින්, ඒ වගේම විපක්ෂ නියෝජනය කරමින් එක්සත් ජාතික පක්ෂය අද දවසේදී ඇත්ත නැත්ත වෙනුවෙන් පැමිණ තිබෙනවා. අබොහොම ගෞරවණීයව පිළිගන්නවා අද දවසේදී ජාත්‍යන්තර සහයෝගිතා රාජ්‍ය අමාත්‍යතුමන් සුසිල් ප්‍රේමජයන්ත අමාත්‍යතුමනි, අයිබන් ඔබ ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම ගම්පහ දිස්ත්‍රික් ශ්‍රී ලංකා පොත් ජන පෙරමුණ වෙනුවෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී සිසිර ජයකුඩි අමාත්‍යතුමනි, අයිබන් ඔබ ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරමින් රත්නපුර දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විතානගේ අමාත්‍යතුමනි, අයිබන් ඔබ ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී චමින්ද විජේසිරි අමාත්‍යතුමනි, අයිබන් මම ගෞරවයෙන් පිළිගන්නවා. කතා කරන්නට බොහෝ කාරණා මේ සතිය ඇතුළතදී එකතු වුණා. ඒ අතරින් ප්‍රධානම කාරණේ බවට පත් වුණේ සිරගත කරන්නට යාම්, රෝහල් ගතවීම්, ඒ වගේම අපමත මුදාහැරීම්, මේ කාරණා එකපසකින් කියවුණා. ඒ වගේම තමයි තවත් ජනාධිපතිතුමන් රාජ්‍ය ආයතනවලට මැදිහත්ව රාජ්‍යාන්ත්‍රණය ශක්තිමත් කිරීමේ වැඩපිළිවෙළවල් ගැන කතා වෙනවා. ඒ වගේම අලුතින් කරලියට එන කතා තමයි යලිත් වතාවක් යම් ඉදිරි මැතිවරණයක් වෙනුවෙන් ඉලක්ක කරගනිමින් වැඩපිළිවෙල දියත් වීමට සූදානම් වෙනවා. නව සභාපතිවරුන්, අධ්‍යක්ෂවරුන් පත්වීම සිදු කෙරුණා. මේකේ කාරණා මේ ගෙවුණු ආණ්ඩුවට මාසයක් ගත වුණු තැනදී අපට අත්විඳින්නට සිදු වුණා. ඒ වගේම බදු සහන වශයෙන් ගත් කල වැඩ් බද 7% ආසන ප්‍රමාණයක පරතරයකින් ඉවත් කරනවා, ආර්ථිකය ලබා දෙන්නට උන සහන ලබා දෙනවා. ඒ වගේම SME නැත්තම් සුළු සහ මධ්‍ය පරිමාණ ණය කොට්ටාශය තුල ණය පැහැර හැරීම් සහිත වුණු ගෙවීම් නවත්වීමට කටයුතු කරනවා. මෙවැනි කාරණා අප දුටුවා. මේ සියලු දේ මේ ගත වුණු මාසය තුලදී සිදු වෙච්ච කාරණා බවට පත් වෙනවා. ඒ වගේම එක්සත් ජාතික පක්ෂයේ පාර්ශවයෙන් අප දුටු දේ තමයි මේ මොහොතේදී පක්ෂය තුලේ මර්බුදයක් අප දුටුවා. කෙසේ හෝ අද දවසේදී අපට ඒ පිළිබඳ කතා කරන්නට හැකියාව තිබෙනවා. සමස්තයක් ලෙස 2019 ගත වුණු වර්ෂය පිළිබඳත් අද කතා කළ හැකි. පළමු අවස්ථාව පළමු වටේ එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් චමින්ද විජේසිරිවන්තමනි ඔබතුමන්ට. ඔෂාමර බොහොමත්ම සුති වෙනවා අද දිනය ඇත්ත නැත්තට විවර කිරීම පිළිබඳව අපිට අවස්ථාවක් සැලසීම පිළිබඳව. අපි දන්නවා අද අලුත් ආණ්ඩුවක් පත් වෙලා මාස එකමාරක කාලයක් ගත වෙන මොහොතේ ආණ්ඩුව ලබා ගැනීම සඳහා කටයුතු කරපු බොරු පොරොන්දු බවට පත් වෙනවා. වගේම 69.9 ලක්ෂක ජනතාව තුළ තිබිච්ච විශ්වාසය, ජනාධිපතිවරයා, අගමැතිවරයා ප්‍රමුඛව මේ ආණ්ඩුව තුළ මහා විශාල විශ්වාසයක් තබාගෙන, විශේෂයෙන් පෞගේ ගෙවිච්ච ආණ්ඩුව තුළ සිද්ධ කරවවායි කියන සමහර කාරණා විවේචනා කරමින්, එවිනි දේවල් රටට නැවත උදා නොවෙනවා කියන කාරණය සමාජය හමුවේ තබා, රට හමුවේ තබා ලබාගත් බලය, ඒ බලය බොරුවක් කියන කාරණය අද පැහැදිලිව සමාජ දකින වෙලාවක් සාමර මේ ඉන්නේ. කියනකොට විශේෂයෙන්ම මේ රටේ ජනතාවට, රටේ අනාගතයට අවශ්‍ය කරන රටේ ඉඩම් විකිණීම, බදුදීම, විදේශ රටවල්වලට අපේ රටේ සම්පත් විකිණීම කියන මාතෘකාව පෞගිය කාලේ විශේෂයෙන්ම අපේ එවකට විපක්ෂයට ආදාන පක්ෂීටින මන්ත්‍රීවරු එමතුරු කතා කරා. දැන් අපි දන්න ආසන්නම කාරණේ, අපි දන්නවා අපේ ආරක්ෂක වැඩපිළිවෙල දියත් කරපු හමුදා මූලස්ථානේ අපි දන්නවා ඒකේ අකර ගානක් පෞගිය ආණ්ඩුව කාලේ, රාජපක්ෂ ආණ්ඩුව කාලේ ශංග්‍රීලා හෝටලේ ඉතුරු වෙලා තිබුණු අකර 3ක කොටස මේ වෙනකොට අපි දන්නවා වෙනත් රජයකට මේක විකුණලයි කියන කාරණේ. ඒ වයි දන්නවා අපි අහන්නේ ඒකයි. දැන් මේ රටේ ජනතාව අලුතෙන් ආණ්ඩුවක් ජනාධිපතිරයෙක් අග්‍රාමාත්‍යවරයෙක් පත් කරගත්තේ රටේ දේශීය සම්පත් මතුව සමාජ මාධ්‍යම ප්‍රචාරවලද බොදුමලට 100% තහවුරුවක් සහිතව කියන්න පුළුවන් මේ අකර 3ක බූම් භාගයක් වෙනත් රාජ්‍යයකට පවරා දී තිබෙනවා කියන කාරණේ. හොන්කොන් රාජ්‍යයට මේ වෙනකොට විකුණලයි කියන කාරණේ තමයි පැහැදිලිව අපි දකින්නේ. අපි විශ්වාස කරනවා අපේ කොර අමාත්‍යවරු ඉන්නෝ මේ පිළිබඳව අපි දැනවත් කරා. මොකද මේක රටටවත් අමාත්‍ය මණ්ඩලයටවත් පාර්ලිමේන්තුවටවත් ඉදිරිපත් නොකර තමයි මේ කාර්යය. මේක තමයි රාජපක්ෂ න්‍යාය අපි පැහැදිලි කරන්නේ. මොකද අපි විරුද්ධ නැහැ රටට යම්කිසි
රටේ ජනතාවගේ සුබදිය උදෙසා යම් කාර්යයක් කරනවා නම් ඒක ආණ්ඩුවේ හොඳයි කියන්න පුළුවන් වැඩපිළිවෙළක් අපි සතුව තියෙනවා. නමුත් මොකද්ද ආණ්ඩුව ගන්නකොට කිව්වේ? මොකද්ද ආණ්ඩුව ලබා ගැනීම වෙන මේ රටේ ජනතාවට දෙවලු බලාපොරොත්තු? මේ කිසිවක් අපි දන්නවා පැහැදිලිම මහින්ද රාජපක්ෂ වර්තමාන අග්‍රාමාත්‍යතුමා පැහැදිලිව කිව්වනේ චීනයට දීපු වරාය නැවත ලබා ගැනීම සඳහා කටයුතු කරනවායි කිව්වා. එදා ඒවා ලබා දෙන වෙලාවේ කිව්වේ මොකද්ද? විදේශ රටවලට මේ විකුණන බදු දෙන සියලු දේවල් අපි පැමිණිච්ච අපේ ආණ්ඩුව ගත් සැනින් පැය 24 මේව නැවත මේ රටේ ජනතාවගේ අනාගතය වෙනුවෙන් සුභසිද්ධි වෙනුවෙන් හොරා ගන්න කිව්ව කටයුතු කරනවා කිව්ව ආණ්ඩුව ඒ පිළිබඳව දැඩි විශ්වාසය තිබු 69 ලක්ෂය සහ මුලින් මේක පුදුමේ තියෙන්නේ මාස එකමාරක් යන්නට කලින් මේ රටේ ජනතාවගේ බලාපොරොත්තු සුනිසුරු කරන්න පුළුවන් ක්‍රමවේදය නැවත අර පරණ සුපුරුදු ක්‍රමවේදයට රාජපක්ෂ ආණ්ඩුව යන එක පිළිබඳව තමයි මේ රටේ ජනතාවට අපට කනගාටුව තියෙන්නේ. අපි දන්නවා විශේෂයෙන්ම මේ අපේ ආරක්ෂක මරමස්ථානේ අපි පැහැදිලිව පෞගිය කාලය තුළම දිගින් දිගටම අපි ආපු විවාද තුළ මේ සියලු කාරණා විපක්ෂයේ හැටියට මේ කණ්ඩායමට දිගින් දිගටම කියන කාරණා පෙන්නන දෙදී ඒ සියලු දේවල් අමතක කරලා දාලා තමන්ගේට එන කොමිස් මුදල වැඩි කර ගැනීම වෙනුවෙන් කටයුතු කරන්න පුළුවන් අවශ්‍ය වැඩි පිළිවෙල හදලා තියෙනවා. දැන් මේක තමයි යථාර්ථය. ඒ විතරක් නෙමෙයි මම දන්නවා අද විශේෂ මුතුමා බදු ප්‍රතිපත්ති කියන කතාව කරා වැට් බද්ද අඩු කරලා තියෙනවා. මොනවාද ලැබිලා තියෙන සහනාද? ඒ බදු අඩු කරා කිව්වම රටේ ජනතාවට සහන ලැබෙන්න එපා දිගින් දිගටම. අද තමුන්නාන්සලා අපි දැක්කා ප්‍රවෘත්ති නිවේදන තුළත් විශේෂයෙන්ම දේශපාලන පක්ෂ විපක්ෂ කණ්ඩායම කඩේ යන එක කරන්නේ. ජනාධිපතිතුමත් දැන් එතුමාගේ ජනාධිපති පුටුවේ වාඩි වෙනවා පසකර දාලා එක්කෝ තොගවෙලද පොලකට යනවා එක්කෝ සිල්ලවෙලද පොලකට යනවා ඒකලා ගිහිල්ලා මොකද කරන්න කියලා අහනවා මොකද වෙන්නේ කියලා අහනවා මේකට යාන්ත්‍රණයක් හදන්න කියනවා මේක යාන්ත්‍රණයක් හදම මාසෙ කියනවා කියනවා එහෙම නෙවෙයිනේ. දැන් මේ බදු සහනය ලබා දුන්නා නම් මේ රටේ ජනතාවට අද මෙවැනි වැඩපිළිවෙළ සිද්ධ වෙලා නැහැ. ඉන්න ඕනේ රටක් කියන කාරණේ හැදී. ඔබතුමන්ලයි කාල සීමාවේදී මේ සහන ලබා නොදුන්නේ දෙන්න බැරිකමක් තිබිච්ච හින්දාද? චාමර අපි දින 100 ආණ්ඩුව ගන්නකෝ. අපි විශේෂ වෙළඳ බඩ අඩු කරා දින 100 ආණ්ඩුව තුල. අපි පත් වෙලා දින 100ක් ඇතුළත දීපු සහන පිළිබඳව කියන්න මට වෙලාව නැහැ. මං ටිකක් කියන සීනි රුපියල් 10කින් මිල අපි අඩු කරා. වෙළඳ විශේෂ වෙළඳ බද්ද අඩු කරාට පස්සේ එන මිනිසුන් සහනේ ලැබුණා වෙළඳ බද්දේ තියෙන සහනේ ලබා දෙනවා. ඒ වගේ කිරිපිටි රුපියල් 60කින් අපි අඩු කරා. ඒ වගේම සස්ජනක රුපියල් 100කින් අඩු කරා. තෙලුඟු පිටි අපි 12 රුපියල් 12කින් අඩු කරා. ඒ වගේ ගණනාව දින 100 තුල ඒ වෙළඳ බද්ද අඩු කිරීම තුල ජනතාවට දැනෙන්න බඩට දැනෙන්න අතට දැනෙන්න සාක්කුවට දෙන්න අවශ්‍ය වැඩ පිළිලක් දියත් කරා. හැබැයි අද වැඩ බද්ද අඩු කරලා තියෙනවා. රටේ කිසිම දැනෙන සහනයක් රටේ ජනතාවට ලැබිලා නැහැ. හැබැයි මාධ්‍ය සංදර්ශන රට තුළ තියලා ඒ මාධ්‍ය සංදර්ශන රටේ ජනතාවගේ බඩ කෙසේ වෙතත් අදාළ පාලකයන්ගේ පාලන බලය ලබා ගැනීම වෙනුවෙන් පිළිහිදිනවා කියන කාරණා සමාජයද දකිනවා. අපි ඉදිරිවටේදී කතා කරමු. බොහොම ස්තුතියි පළමුවට අදහස් පළ කිරීම වෙනුවෙන්. සිස්ටර් ජයකුඩි මන්තුමිනර මෙතුමා මතු කරපු කාරණයක් තිබුණා මේ ශංගීලා හෝටලේ ආශ්‍රිතව අක්කර 3ක බූම් භාගයක් යලිත් වතාවක් වෙනත් රටකට විකුණා තියෙනවා කියන කාරණේ පිළිබඳව මතු කළා. ඊට අමතරව අනිකුත් කාරණා පිළිබඳවත් කතා කළොත් මේකට උත්තරයක් දීලා චාමර අපි ප්‍රථමයෙන් ජාතික රූපවාහිනියට ස්තුතියන්ත වෙනවා. මම හිතන්නේ එක්සත් ජාතික පක්ෂය පහුගිය කාල වකවානුව තුළ මැතිවරණ කාලෙත් අසත්‍ය බොරු පදනම් විරහිත සාක්ෂි විරහිත ප්‍රකාශ දිගින් දිගටම සිදු කළා. ඉතින් මේ ප්‍රවාද මේ රටේ ජනතාව දැන් ඇති වෙලා තියෙන්නේ අතේ පත්තු වෙලා තියෙන්නේ. රට ආර්ථික වශයෙන් අවුරුදු 4 මාර කාල පරිච්ඡේදය තුළ එක්සත් ජාතික පක්ෂ පාලන කාලය තුළ විනාශයට පත් කළා. ඒ නිසා තමයි රටේ සෑම ශේෂ්ත්‍රයකම සෑම ව්‍යූහයකම ගොවි ජනතාව වැඩ කරන ජනතාව ව්‍යාපාරිකයෝ ආයෝජකයෝ නිෂ්පාදකයෝ සුළු කර්මාන්තකරුවෝ සුළු ව්‍යාපාරිකයෝ මේ සියලු ශේෂ්ත්‍ර වල ජීවිත කඩා වැටුණා. ජීවත් වෙන්න පුණුවකමක් ඇතුන්නේ නැහැ. වෙනසක් තියෙනවා ඔබතුමාලා කියන. ඒ තමයි 2015 ජනවාරි 9 වෙනිදා බලයට පත් වුණාට පසුව අගමැති රන් වික්‍රමසිංහ මැතිතුමා ප්‍රමුඛ ආණ්ඩුව නාහෙන් ගන්නට පටන් ගත්තා. රාජපක්ෂ මැතිතුමාගේ කාල පරිච්ඡේදය ඊට පෙර ණය කළ රටේ ආර්ථිකය විනාශ කරා කියන බොරු ප්‍රවාද මේ විදිහටම ගොඩ නැගුවා. ඇත්තම අපි දන්නවා මේ දැන් ඒ නාහෙන් ඇඳිල්ල නැහැ එක පැත්තෙන්. හැබැයි රට ආර්ථික වශයෙන් බරපතල කඩාවැටීමකට මේ අවුරුදු 4 මාස තුළ පත් කළයි කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. එතුමාලම් පිළිගන්නවා
අපි 7.4% සම්වර්ධන වේගයක් තිබ්බ මහින්ද රාජපක්ෂ මහත්තුමාගේ 2015 වෙනකොට තිබ්බ සම්වර්ධන වේගයේ කඩාවැට්ටුව අපි ඉන්නේ අද බංගලාදේශයේ පකිස්තානයේ ඒ අයගේ ආර්ථික වර්ධන අනුපාතයට වඩා අඩු ආර්ථික තත්ත්වයක් තමයි අපේ රටේ තියෙන්නේ. ඒ නිසා රට ණය උගුලක පැටලුවයි කියලා කතන්දරයක් කිව්වා. ඇත්ත කතාව වෙන්නේ පහුගිය මහින්ද රාජපක්ෂ මහත්තුමාගේ මේ දිගින් දිගට අපි කියපු කාරණා ලබාගත් ණය ප්‍රමාණයට වඩා වැඩි ණය ප්‍රමාණයක් මේ අවුරුදු 4 මාසක කාල පරිච්ඡේදය තුළ මෙතුමලගේ ආණ්ඩුව විසින් ණය අරගෙන තියෙනවා. දල්ජේසිය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් විදිහටත් ඇති වෙලා තියෙනවා. ඒ වගේම රුපියල කඩාවැටීම නිසා ණය සහ ණය පොලි අලුතින් ඇමරිකන් ඩොලර් බිලියන 880කට වඩා වැඩි ප්‍රමාණයක් රට එක් වෙලා තියෙනවා. ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ අර ඔබතුමාලා කලින් ණය ගෙවන්න කියලා තමයි තර්කය. ඒක තමයි ඒ කතන්දරේ කියන්නේ. ඒ නිසා අද නාහින් අඩන්නේ නැහැ. නාහින් අඩන්නේ නැති රටක් නිර්මාණය කළා තියෙනවා. රටේ සෑම ශේෂ්ත්‍රයක්ම ස්ථාවර වෙන්න දැන් ආරම්භ වෙලා තියෙනවා. ඒක පළමුවෙන්ම ජනාධිපතිතුමාගේ සිටම ඒ රටේ පරිපාලන ව්‍යුහය සකස් කිරීම සහ වියදම් කපහැරීමේ ප්‍රතිපත්තිය සැබෑලිස්ම සිද්ධ කළා තියෙනවා. විශේෂයෙන්ම රාජ්‍ය පාලනය පිළිබඳව අපි දන්නවා ජනාධිපති ලේකම් කාර්යාලයේ හිටපු කාර්ය මණ්ඩලයේ 2500ක ප්‍රමාණය ඉතා සීමිත පිරිස ප්‍රමාණයක් දක්වා 250ක් දක්වා අඩු කරලා තියෙනවා. ඊළඟට අද වෙනකොට රාජ්‍යයේ ආයතන අරගත්ත කුලී වශයෙන් ගෙවපු මුදල් ඉතාම අවම කරගෙන අඩු පහසුකම් යටතේ හෝ වේවා උපරිම කාර්යක්ෂම වැඩසටහන ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය කටයුතු ලබා දීලා තියෙනවා. එනිසා මේ ආදර්ශය ජනාධිපතිතුමාගේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සිට පහළ අපේ ඇමතිවරු ඒ වගේම පහළ රාජ්‍ය නිලධාරීන් දක්වා අනුගමනය කරන්න පටන් ගන්න තියෙනවා. ඒ නිසා රටේ එක ක්‍රමයකට විනයකට නීතියකට වංචා දූෂණ වලින් තොර රටක් නිර්මාණය කිරීමේ ආරම්භක කටයුතු සිද්ධ වෙලා තියෙනවා. දැන් අපි දන්නවා රාජ්‍ය නිලධාරීන් තීරණ ගත්තේ නැහැ. රාජ්‍ය යාන්ත්‍රණය අඩපණ වෙලා තිබ්බා. අසාධාරණ බොරු චෝදනා මත පදනම් කරගෙන FCID කියලා නීති විරෝධී ආයතනයක් හදාගෙන අර්ලියගහ මන්දිරයේ විශේෂයෙන්ම රන්දි වික්‍රමසිංහ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් චම්පික රණවක රාජ්‍ය සේනාරත්න ඇමතිවරු අණ්ඩු කුමාර දිසානායක මහත්තයලා වගේ කට්ටිය එකට එකතු වෙලා තමයි නඩු පවරන්න ඕන කාරණා කියන එක තීරණය කළේ. නිසා සැබෑ සුවාදීන වූ ක්‍රියාපටිපාටියකට රට ගමන් කරලා තියෙනවා. ඒ නිසා අපිට හරි පැහැදිලි රටේ නිලධාරීන්ට වැඩ කිරීමට අවශ්‍ය මානසිකත්වයද ලබා දීලා තියෙනවා. ඔබ දන්නවා මම නිතරම මේ කාරණේ ඉස්මතු කරනවා. සංචාරක ප්‍රවර්ධන අධිකාරියේ හිටපු අධ්‍යක්ෂක හිල්මින් නානයක්කාර මහත්මයා කියනවා මේ හරි ප්‍රසිද්ධ කතාවක්. මගේ ව්‍යාපාර වලට හානිය මැනීම අසීරුයි. එතුමව සංචාරක ප්‍රවර්ධන අමාත්‍යාංශයේ මුදලක් වංචා කළයි කියලා මාස 3කට වැඩි කාලයක් එතුමව හිරභාරයේ තබාගෙන තියෙනවා ඉන්නවා. ඊට පස්සේ ඔහුට කිසිම නඩුවක් නැහැ කියලා නිදොස් කර නිදහස් කරනවා. ඔහුගේ බිරිඳ පිළිකා රෝගේ හැදෙනවා. ඔහුගේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු නවතිනවා. ඒ නිසා මේ විදිහට රාජ්‍ය නිලධාරීන් 350කට අධික ප්‍රමාණයක් දැඩි ග්‍රහණයකට යාන්ත්‍රණයකට හසු කරලා වැඩ කරන්න මේ රටේ දුන්නේ නැහැ. තීරණයක් ගන්න දුන්නේ නැහැ. රට ආපස්සට ගියා. රටේ ආර්ථික කඩාවැටුණා. බලන් ඉඳිද්දි විදේශ ආයෝජකයේ රට අතල් දාලා ගියා. රටේ ආරක්ෂාව විනාශ වුණා. ඒ වගේම කොටස් වෙළඳපොළ කඩාවැටුණා. දැන් අලුත් ආණ්ඩුවත් එක්ක ව්‍යාපාර ආරම්භ කරන්න පටන් ගන්න තියෙනවා. කොටස් වෙළඳපොළ නැවත වර්ධනය වෙන්න පටන් ගන්න තියෙනවා. රුපියල ස්ථාවරව පවත්වා ගැනීමට රජයේ මේ වෙන විට කටයුතු කරමින් ඉන්නවා. ඒ නිසා අපි දන්නවා බඩුමිල පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඩොලර් එක වැඩි වෙනකොට අපි ආනයන මත රැඳෙන රටක්. අපි කංකුම්මිටිය බිත්තරේ ඉඳන්ම පිටරටින් ගෙන්නන්න පුරුදු වෙච්ච රටක්. කිසිම රටට ආදරයක් නැතුව තාම කනගාටුදායක ලෙස තමයි වෙනදා අමාත්‍යාංශය හැසිරුණේ. සියලුම දේවල් ගෙන්නවා. සුළු නිෂ්පාදක සුළු ව්‍යාපාරික සියල්ල විනාශ කළා. මහා පරිමාණ තීරුබදු සහන වංචාවන් ඒ රේගු දෙපාර්තමේන්තුව ආශ්‍රිතව සිද්ධ කළා. අද මේවා පාලනය කරගන්න රටේ නීතිය ක්‍රියාත්මක කරගන්න යම් විනයකට රට අවතීර්ණ වෙනවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් ඇත්තේ නැහැ. රටේ මේ මැතිවරණයේ ජනාධිපතිවරණයෙන් පස්සේ අපි ලැබපු අතිශය ජයග්‍රහණය 179කට වැඩි ජයග්‍රහණ ලැබුවා. අපි ආරාධනා කරනවා හෙට
කැමැත්ත ලබා දෙන්න මේ තුන්වෙනිදාට ජනවාරි තුන්වෙනිදාට කැමැත්ත ලබා දීලා පාර්ලිමේන්තු යෝජනාව සම්මත කරමු පාර්ලිමේන්තු විසල හරින්න මැතිවරණයකට එන්න සැබෑ ආණ්ඩුව බහුතර බලයේ සහිත ආණ්ඩුව ස්ථාවර ආණ්ඩුව බිහි කරන්න අපිට උදව් වෙන්න ඒ නිසා දැන් ප්‍රශ්නේ තියෙන්නේ ව්‍යවස්ථානුකූලව ජනවාරි මාසයේ අපි රැස්ුණත් මාර්තු මාසේ තුන්වෙනිදා වෙනකම් දෙවෙනිදා වෙනකම් විතර ජනාධිපතිතුමාට බලතල පැවරෙන්නේ නැහැ පාර්ලිමේන්තු විසුරු හරින්නේ. ඒ නිසා රටේ ජනතාව අපේක්ෂාවන් සහිතව බලන් ඉන්නවා. රට විනාශ කරපු එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවට තවදුරටත් ඉඩ දෙන්නේ නැහැ. අලුත් ශක්තිමත් ආණ්ඩුව යහපත් නිවර්දි නායකත්වය සහිත මහජන නියෝජිත සමාජීය රජයක් ගොඩනගන මිනිස්සු එක්ක තියලා ඉන්නේ. ඒකට අවස්ථාව දෙන්න. බොහොම ස්තුතියි. ඔබතුමා මේ නවත්වපු තැනින් මම පටන් ගන්නම් මේ හේෂමන්තුනි මේ ආණ්ඩුපක්ෂෙන් බොහෝ විටම කියපු කාරණේ තමයි ඇයි ජනාධිපතිතුමාට 69 ලක්ෂයක ජනවරමක් තියෙද්දි ඔබතුමන්ලා තවත් පාර්ලිමේන්තු අල්ලගෙන ඉන්නේ තුනෙන් දෙකක සහයෝගය දීලා විසිරුවල අලුත් පාර්ලිමේන්තුවක්ම හදලා දුන්නා නම් ඉවරයි නේ කියන කාරණේ. ඔව්. චාමර මුලින්ම ස්තුතිවන්ත වෙනවා අද ඇත්ත නැත්ත වැඩසටහනට අපිට ආරාධනා කිරීම සම්බන්ධව මැතිවරණින් පස්සේ අපි දිගින් දිගටම මේ රටේ ජනතාව වෙනුවෙන් ඉතා වටිනාකමක් එක් කරපු වැඩසටහනක් නැවතත් 2015 යුගයට නොගොස් සාමාන්‍ය ක්‍රමයට මේක පවත්වාගෙන යෑමට ඉන්න පාලන අධිකාරිය ගත තීන්දුව වෙනුවෙන් අපේ ගෞරවය පුද කරනවා. මුලදින මම දැක්ක පොඩි එහෙම ස්වරූපයක් මුල් වැඩසටහනේ පස්සේ එක මේ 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 සාධාරණත්වයේ රටට එකතු කිරීමට කටයුතු කිරීම සම්බන්ධව මම විශේෂයෙන්ම ගෞරවය පුද කරමින් ඔබේ ප්‍රශ්නයට එන්න ඉස්සෙල්ලා චාමර මෙහෙමයි පාර්ලිමේන්තු මැතිවරණයක් ජනාධිපතිවරණයක් පළාත් සභා මැතිවරණයක් ඒ වගේම පළාත් පාලන ආයතන මැතිවරණ කියලා මේ මැතිවරණ හතරක් මේ රටේ ජනාධිපතිවරයා වෙනස් වෙන හැම වෙලාවකම අනිත් සියලු දේවල් වල බලය ටික ජනාධිපතිවරයාත් එක්ක එකතු වෙලා දෙන්න ඕන කියලා ඉවර වෙලා මේ රටේ කොහෙවත් මං හිතන්නේ එහෙම න්‍යායකුත් නැහැ ඒක පදනමකුත් නැහැ පාර්ලිමේන්තුවේ බලයේ වැඩිපුර ප්‍රමාණයක් අරගෙන දැන් ජනාධිපතිවරයා වුණා කියලා එහෙම දෙන එක මං හිතන්නේ එහෙම එහෙම සම්ප්‍රදායක් නැහැ. නමුත් අපිට 2015 ජනවාරි 8 වෙනිදා ජයග්‍රහණයෙන් පස්සේ අපි සුළුතර ආණ්ඩුවක් තියෙන එකට බලය දීලා එදා මහින්ද රාජපක්ෂ මහත්තුමා පැත්තකට වෙලා මෛත්‍රීපාල සිරිසේන මහත්තුමාට මේ අවස්ථාව දුන්නා. එතුමන්ලා මේ වැඩේ තමන්ගේ ආණ්ඩුව දින 100 කට වැඩි ප්‍රමාණයක් කරගෙන ගියා. දැන් මේ රජෙත් රනිල් වික්‍රමසිංහ මහත්තුමා ඒ විදියටම අවස්ථාව ලබා දුන්නා. හැබැයි ඒකෙන් කියන්නේ නැහැ පාර්ලිමේන්තුවේ දැන් මේ එකතු වෙලා 3-2 බලයක් මෙතුමලට හදාගෙන ඉතින් එහෙම නැති විපක්ෂයක් වැඩක් නැහැ නේ. අපි මේ ආණ්ඩුපක්ෂයට 3-2 හදලා අපි දීලා බලය දීලා මේව කරන්නේ. විපක්ෂයේ කාර්යභාරය වෙන්නේ නැහැ නේ. දැන් මේ වෙනකොට කියන උත්සාහ කරනවා නම් ආණ්ඩු පාර්ශවය අපිට මේ බලයේ ශක්තිමත්භාවය නැති හින්දා තමයි මේ తాවකාලිකව තියෙන ප්‍රශ්න ටිකට උත්තරේ. අපි හරි බලයක් හරියට හදාගත්තේ ගමන් ශක්තිමත් ආණ්ඩුවක් හදාගත්තකම ජනතාව සුරසැප තියෙන සුර ලෝකයකට අරන් යනවා කියලා අර්ථය දෙන්න හදනනම් ඒක අපි සම්පූර්ණව බැහැර කරන විපක්ෂයේ විදියට. මොකද මේ අපි මේ සිසිල ජයකොඩි මගේ සහෝදර මන්ත්‍රීතුමා කිව්වා 2014 වර්ෂයේ එතුමන්ලා මේ රට බාර දෙනකොට ආර්ථික වර්ධන වේගය 7.4 මට මතකයි එතුමා කියනකොට මාස සතුව තියෙන තොරතුරු 90 4.9ක් තිබුණේ. ඒක නිවැරදි විය යුතුයි. නමුත් මම කියන්නේ මේ සෙන්ටර් බැංක් මේ මේවත් අරගෙන ඔබතුමා 7.4ක් කියලා කිව්වා. නමුත් හරි හරි ඒක බලන්න ඉන්ටර්නෙට් වල ඒ නිසා මම 7.4යි 4.9 මේ එකකටවත් සතුරු වෙන කෙනෙක් නෙමෙයි. මේක ඉහළ 9.3ට 2012 තිබිලා 2013 වෙනකොට 3.4ට කඩන් වැටුනේ මොකද කියන අන්නේ ප්‍රශ්නෙට උත්තරයක් හොයාගන්න පුළුවන්. අපේ රටේ ආර්ථික වර්ධන වේග එකපාරටම ලොකු ගානකින් කඩාගෙන වැඩෙන මේක තනිකරම කෘතීමව තියාගන්න උත්සාහ කරපු යුග තිබුණ කියන එක හොඳම කාරණා. මොනනම් මේක ගැන වෙනම පැහැදිලි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් රටක් විදියට බලාපොරොත්තු වෙන්නේ මේ රටේ 69 ලක්ෂය ජනතාව බලාපොරොත්තු උනේ 55 ලක්ෂයක් ඒ මතයට විරුද්ධව ඡන්දෙ දුන්නේ මේ රට හරි දිශාවකට අරන් යනවා කියන පොරොන්දුව ලබා දීම වෙනුවෙන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා. ඒකනේ වැඩිපුර ඡන්ද ප්‍රමාණයක් දුන්නේ. ඒතර මේ පොරොන්දුව තුල ගැබ් වෙලා තිබුණා ප්‍රධාන කරුණු කාරණා කීපයක්. මේ රටේ විශේෂයෙන්ම අපි දැක්ක මේ රට ජාතිකත්වය වෙනුවෙන් ඉස්සරහට අරගෙන ගියා ජාතික මේ වශයෙන් මේ රටේ තර්ජනයක් තියෙනවාය අපි ඒ වෙනුවෙන් පෙනී හිටින කඳවුර මේක. ඊළඟ ජාමර ආපහු කිව්වා ආර්ථික වශයෙන් දැන් මේ දනුත් කියවනේ සිස ජගුරි මන්තුමා ආර්ථික වශයෙන් අන්ත පරිහානියට මෙරට ලක් කරලා තියෙනවාය එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන මේ යහපාලන කඳවුර අපි ඒක
නිවර් දිසාාවට අරගෙනයන මන මත උදේගම් පිල් හත නම කියලම කියන්නන මේ සාමාන්‍ය පාරිභෝගිකයාට ඩීසල් ලීටරයක් පෙට්‍ර ලීට රුපියල් දහයක පහලෝක අල්ලාභයක් ලබමින් තමයි මේ ආණ්ඩුව ජනතාවගේ ආර්ථිකය අමාරුකම තවදුරට යටදාන පුළුවන්කම දීතන මේකන අපි රජයක් අපි ආණ්ඩුවක් ගත් වහාම ඒ සහනය ජනතාවට ලබා දෙනවකි. වගේ ප්‍රකාශ කර අය වගේම පාස්කුල් ප්‍රහාරය. පාස්කු ප්‍රහාරයේ සැබෑ වැරදිකරුවා කවුද සැබෑ වගකී යුත්තා කවුද කියන එක හරියට කවරුවත් ඇඟිල්ල දික්කරේ නෑ. හැබැයි පාස්කු ප්‍රහාරි සම්පූර්ණම වගකීම එක්සත් ජාතික පක්ෂයේ ගොඩට දාලා ඒ හානියත් අපිට වුණා. අපි ඒ ගැන දැන් මේ වෙලාවේ පසු විපරම් කළ වැඩ නෑ. දැන් මේකේ සැබෑ තත්ත්වය ජනතාව බලන්ගෙන. ගොඩාබේ රාජපක්ෂ මැතිතුමා අපිට මතකයි කියනවා අනුරාධපුර එතුමාගේ පළවෙනි රැලියේදී චාමර මෙරටේ අසාධාරණ ලෙස බුද්ධියන්සේ නිලධාරීන් සිරගත කරලා තියෙන මම 17 වෙනිදා ඒ අයට නිදහස ලබා දීමට කටයුතු කරනවා. මම දන්න මේක මගේ මතකයේ නිවැරදි නම් ඒ විදිහට ප්‍රකාශ කරනවා. අද වෙනකන් බුද්ධියන්සේ නිලධාරීන් ගැන කොහෙවත් කතා කරන්නේ නැහැ. බුද්ධියන්සේ එක නිලධාරියෙක් නිදහස් කරලා තියෙනවා. මට අර නම හරියට මතක නැහැ. ආරියරත් මම ඊයේ පෙරේදා කිව්වා අර මේ මරණීය දඬුවම් නියමලා ඉන්න සබලෙක් ඉන්න පුළුවන් නම් අන්න එතුමාට එතුමා වෙනුවෙන් සාධාරණීට කරන එතුමාගේ යුද හමුදාවේ නිලධාරියෙක් විදිහට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අණ දෙන ගජබා රෙජිමේන්තුවේම නිලධාරියෙක්. ඔය කියන අසාධාරණයකට එතුමාව හිර ගත කරලා තියෙනවා කියන එතුමන්ලා ඔබතුමන්ලා විපක්ෂයේ ඉන්නකොට කිව්වා මම ආද විපක්ෂයේ මන්ත්‍රීවරයෙකු විදිහට කියන අපේ ආණ්ඩුවේ කළ යුතු දෙයක් කරේ නැහැ කියලාත් මම හිතනවා. කළ හැකියාව තිබුණා නම් මෛත්‍රීපාල සිසේන මැතිතුමාට අර කොහෙද මේ සම්බන්ධ දෙන්නේ කියලා දාන වෙලාවේ ඒ වගේ මේ මොකද්ද රොයල් පාක් එකේ දෙන්නේ කියලා දාන වෙලාවේ ඔය හමුදා නිලධාරිය එළියට දාන ගමන් එතුමාට ගෞරවනීය සමගාමීවට යන්න තිබුණා. මම ඉල්ලීමක් කරනවා ඔබතුමා කරපු ප්‍රකාශය අනුව වැරද්ද කාගේද කියලා බලන්න ඒ බුද්ධ්‍යංශ නිලධාරියා පුළුවන් නම් එළියට දාන්න. ඊළඟ එක මේ ආණ්ඩුව ආවට පස්සේ අපි දැක්කේ ඉතාම දැන් ගෝඨාභය රාජපක්ෂතුමා යම් ක්‍රියා කලාපෙනු මම පළවෙනි තැන ඉඳලම අපි කතා කරලා අපි ගෞරවය පුදකුණා. අදටත් අපි එතන ඉන්නවා. හැබැයි මේ සමහර අමාත්‍යවරු අපි සුදීපේ විජයන්ත මහත්තයාට අපි ලොකු ගෞරවයක් දුන්නා. අපි දේශපාලනේ පාර්ලිමේන්තුවේ මොන පැත්තේ හිටියත් එතුමාගේ හැසිරීම එතුමාගේ දේශපාලනය ගැන අපිට කතා කරන දෙයක් කවදාවත් අහුවෙලා නැහැ. නමුත් ඔබතුමාලා මේ ආණ්ඩු ඇමතිවරයෙක්ද ඔබතුමත් අපේ මන්ත්‍රීතුමත් එකඟ වෙනවද එක පාරටම අර වැලි බලපත්‍ර වෙනුවෙන් පස් බලපත්‍ර වෙනුවෙන් මහින්ද මෛත්‍රීපාල සිසේන මැතිතුමා ඉතා තදබල පාලනයක් තිබුණා. අපි ඒකට ගරු කරනවා. මොකද අපේ ප්‍රදේශවල තමයි ඔක ලොකුම ජාවාර. අද ජාවාරම් කාර්යෝ ටික එළියට බැහැලා ගරු ඇමතිතුමනි හිතේ හැටියට මේ වැඩේ කරන් යනවා. අවසන් කරා. චණ්ඩි වගේ මේ වැඩේ කරන් යනවා. ඉතින් එතකොට ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මේක බලාපොරොත්තු වුණාද? සමහර තප්පර 30ක් දෙන්න. ඒක නිසා අපි කියනවා අර 2015 ජනවාරි 8 වෙනිදා තිබිච්ච ක්‍රමය හොඳ නැහැ කියලා සිසේ ජයකුරි මන්තුමාගේ කතාවෙම තේරුණා. දැන් මේක හොඳ මිනිසුරියක් ඇවිල්ලා අපි රාජ්‍ය වැය අඩු අය බර අඩු කරගෙන මේ ගමන යන්න කටයුතු කරනවා කියලා එතුමා කිව්වා. එතුමටත් මතක් වෙන දේ එදා කොහොමද තිබුණේ කියලා. ඉතින් අපි ඒකට සතුටුනේ. ඒක තමයි මේ රට ඉල්ලන්නේ. හැබැයි මේ රට ඉල්ලන ඒ දේ දෙන්න යනකොට මෙන්න මේ වගේ අර පරණ මංකොල්ල කාර්යෝ ටික පෝසත් කරන්න ආපහු වැඩසටහන් එනකොට මේ ආණ්ඩුව තවදුරට ඉස්සරහට යන්න පුළුවන්. අපි ආර්ථිකය ගැන ඉදිරි මට ඒක කතා කරමු. එමතුමනි මේ දැන් විපක්ෂයේ පැත්තෙන් එල්ල කරන චෝදනාවක් තමයි බැඳුම් කර සිදුවීම් තිබුණා. හිටපු ජනාධිපතිතුමාට හම්බෙච්ච ජනාධිපති විමර්ශන වාර්තා තිබුණා. මේ හැම එකක්ම පස්සට දාලා අන්තිමේදී ට්‍රැෆික් නඩුවක් තමයි ඉස්සල්ලා මේ ආණ්ඩුව අල්ලගත්තේ කියන කතාව තිබුණා. ඒ වගේම රාජිත් සේනාරත්න මහතාගේ සිද්ධිය සම්බන්ධව මේක දේශපාලන පරිගැනීමක් කියන චෝදනාව තියෙනවා ආණ්ඩුවට. දැන් මම හිතන්නේ මං මේ මතුකරු ප්‍රශ්න දෙකටත් උත්තර දෙන්නම්. ඒ වගේම අපි මේ අද තියෙන වර්තමාන දේශපාලන තත්ත්වයේ සාකච්ඡාවට ගන්න මේ අවස්ථාවේදී මම පැහැදිලිව සඳහන් කරන්න ඕනේ ඉස්සෙල්ලාම එක්සත් ජාතික පෙරමුණේ පරාජයට හේතු වෙච්ච ප්‍රධාන කරුණු මොනවද? ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණයට හේතු වෙච්ච කරුණු මොනවද කියන එක. දැන් මම දකින හැටියට එක්සත් ජාතික පෙරමුණේ පරාජයට ප්‍රධාන හේතු කීපයක් වුණා. එකක් මහ බැංකු බැඳුම් කර සිද්ධිය. ඒක 2015 පෙබරවාරි මාසයේ 27 වෙනිදා සිදු වෙච්ච එක. අද වෙනතුරු ඒකෙන් ගොඩ එන්න බැරිකම වුණා. දැන් ආර්ථිකය ගැන සඳහන් කළානේ මේකේ වැටීම පිළිබඳව. ආර්ථිකය වැටෙන්න පටන් ගත්තේ සිද්ධියත් එක්ක. ඒ සිද්ධියත් එක්ක ආයෝජකින්ගේ විශ්වාසය නැති වුණා. බරපතල ලෙස සමාජයේ කතාබහට ලක් වුණා. මේ ආදී වශයෙන් බරපතල ප්‍රශ්නයක් ඒ තුළ මතුවුණා. ඒකෙන් ගොඩ එන්න බැරි වුණා අද වෙනතුරු. ඊළඟ එක පාස්කුරිදා ප්‍රහාරය. ඒ පාස්කුරිදා ප්‍රහාරය වළක්වාගත හැකිව තිබූ දෙයක් රාජ්‍යපාලනේ ඉන්නේ කොහොමද වග කියන්න වෙන්නේ? පොලිස් නිලධාරියන් අතරින් වරද වෙන්න පුළුවන්.
හැබැයි දැන් දැන් අද වෙනකොට දැන් දැන්ට ක්‍රියාත්මක වෙන ජනාධිපති කොමිසම ඉදිරියේ ඉදිරිපත් වෙන සාක්ෂි අනුව මේ ගිය සතියත් අපි දැක්කා කොළඹ උතුර බාරව හිටපු පොලිස් අධිකාරීවරයාට ඊට පෙර දින 7:21ට ලැබිච්ච පණිවිඩය අකුණු ගහන නිසා පැය භාගයක් තුල දෙන්න බැරි වුණා කියලා. හැබැයි ඒ පැය භාගය තුල වෙනත් දුරකථන ඇමතුම් ලබාගෙන තිබුණා. හරි, ඉතින් මෙතන වෙන්නේ ජනාධිපති ඉන්නවා, අගමැති ඉන්නවා, ආණ්ඩු ඉන්නවා, ආරක්ෂක ඇමතිතුරු මේ සියල්ලම ඉන්නවා. හැබැයි වගවීම කියන එක තමයි තියෙන්නේ. දැන් ඊළඟ කාරණය තමයි රාජ්‍ය පාලනය තුච්ච දුර්වලතාවය. දැන් 2018 පෙබරවාරි මාසෙ තුච්ච පළාත් පාලන මැතිවරණයෙන් පස්සේ දිගින් දිගටම රාජ්‍ය පාලනයේ දුර්වලතාවයේ වරින් වර ඉස්මතු වුණා. ඒ විතරක් නෙවෙයි, ඒවකට තිබු විධායක හා ව්‍යවස්ථාදායක අතර තිබුණා වූ ප්‍රතිපත්තිමය ගැටුම. ඒක සදා දිගින් දිගට ඉදිරියට ආවා. ඒ තුල තමයි මේ යම් යම් පත්වීම් සිදු වෙලා, පොලිස්පතිවරයා පත් වෙලා, පොලිස්පතිවරයා නීතිය නවනවයි කියලා මේ ආදී වශයෙන් කරුණු ගණනාවක් ඇවිල්ලා අවසාන වශයෙන් දැන් බිම්වරුන් චෝදනාවට ලක් වෙලා දැන් අද රිමාන්ඩ් බන්ධනාගාරේ ඉන්නවා. එක්සත් ජාතික පක්ෂයට වැරදුනේ ජාතික ආණ්ඩුවට ගියපු හින්දාද? නෑ, එහෙමම නෙවෙයි. ඒ වෙලාවේ මතු තත්ත්වෙනේ. ඒ කියන්නේ මේක ඇත්ත වශයෙන්ම එක්සත් ජාතික පෙරමුණ වරද්දගත් දිස්ත්‍රික්ක මන් දකින හැටියට 2015 ජනවාරි මාසේ 8 වෙනිදා මැතිවරණය තියලා දින 100යි කියලා නම් ජූනි 23 දක්වා ආණ්ඩුව පවත්වාගෙන යනවා. ඒ තුල තමයි බඳුන් කර සිද්ධිය වෙලා මේ සිදුවීම තුලින් යම් ආකාරයකින් ජනතා විශ්වාසය පළුදු වුණේ නැහැට. හැබැයි දැන් මේ ආණ්ඩුව ගමන දාට මේ ජනාධිපතිතුමා බලයට එන්න පෙර ආතුව කිව්වේ නෑ මම අස්පොස සාමාන්‍ය පෙළ අසමත් අඩු ආදායම් ලාභී ලක්ෂයක් බහුවිධ රැකියා සඳහා යොමු කිරීමට කටයුතු කරනවා කියන එක. හැබැයි දැන් ඒක ක්‍රියාත්මක වීම සඳහා අවශ්‍ය සියලු පසුබිම් කටයුතු සිදුවෙමින් පවතින ජනවාරි මාස වෙනකොට ඒ අය ඒකේ පුහුණුවට ලබා ගැනීමේ කටයුතු දැන් කෙරීගෙන යනවා. දැන් ඊළඟට කලින් කිව්වේ නෑ උපාධිධාරි 50,000ක් රැකියා භූමි කිරීම සඳහා අපි පුහුණු ලබා දීම සඳහා ගන්නවා කියලා මේ වෙනකොට ගණනය කරලා තිනවා. 50,000ක් උපාධිධාරීන් සංඛ්‍යාවක් විරැකියාවෙන් සිටිනවා කියන කාරණය. ඒකට 150,000ක් එතන. ඊළඟට ජාතික ආරක්ෂාව තහවුරු කිරීම ඉහළටම ආපු කාරණේ. ඒක ඔප්පු කරලා පෙන්වුවා නත්තල් දිනේ වෙනකොට මෙහි විතරක් නෙවෙයි ඇමරිකාවේ එක්සත් ජනපදයේ පවා ට්‍රැවල් ඇඩ්වයිසර් එකක් නිකුත් කරලා තිබෙන විවිධ රටවල් වලට මේ නත්තල් සමයේදී යම් ආකාරයක ත්‍රස්තවාදී ක්‍රියාවක් වෙන්න පුළුවන් කියන කාරණේ. ඒ නිසා රජයේ ආණ්ඩුව ඒ ජනාධිපතිතුමාගේ ආරක්ෂක අංශවල ඒ මෙහෙවීම තුළ ඉතා දැඩි ආරක්ෂක විධානයක් සෑම දේවස්ථානයකටම ඒ වගේම ප්‍රධාන නගරවලට ලබා දීලා තිබුණා. ඒ නිසා තාම සාමකාමීව නත්තල් දිනේ සමරන්නට කිතුණු ජනතාවටත් සාමෙන් අනිත් අයට ජීවත් වෙන්නත් අවස්ථාව ලැබුණා. ඊළඟ කාරණේ තමයි අමාත්‍ය මණ්ඩලයේ 15කට සීමා කළා. කොහෙවත් කියලා තිබුණේ නැහැ 15කට සීමා කරනවායි කියලා. නමුත් 15කට සීමා කළා. ඒ තුල යම් ආකාරයේ මැගේ අත මත අදහස් තියෙන්න පුළුවන්. නමුත් ඒක 15කට සීමා කළා. දැන් ඊළඟ කාරණේ තමයි ආයතන ප්‍රධානින් පත් කිරීම. ආයතන ප්‍රධානින් පත් කිරීමේදී ඒකට යම් කාල සීමාවක් දීලා වෘත්තිකෙන්ට ආයුධම් කරන්නයි කියලා යම් තෝරා ගැනීමේ ක්‍රමවේදයක් අනුව ඒ ප්‍රධාන ස්ථානවලට ඒ පත් කිරීම ටික කරගෙන යනවා. ඊළඟ කාරණේ තමයි බදු සහනවල දැන් බෙට්සන් දැන් පේයි ටැක්ස් එක ගන්නකෝ. වෙනුවට ගෙවීමේ බද්ද දැන් මතන අපේ මන්ත්‍රුන්ටත් 16,000ක් පඩි ඉතුරු වෙනවා. ඊට පෙර ගත්තොත් මාසේ 16,000 පේයි ටැක්ස් එක ගියා. අපි දැන් ඒක ඉතුරු වෙනවා. ඒ මං කිව්වේ ඒක එකක්. දැන් සාමාන්‍යයෙන් ලක්ෂ 2,5,000කට වඩා මේ අඩුවෙන් තියෙන අයට වැටුප. ඒ අයට පේයි ටැක්ස් එක නැහැ. උපනිට ගෙවීම බද්ද නැහැ. ඒ තුලින් යම් ප්‍රමාණයක් අත ඉතිරි වෙනවා. ඒතුළ වැටුප වැඩි වුණා හා සමානයි. ඒ මං කියන්නේ හැම දිනාටම මේක ගලාගෙන ගියයි කියන. නමුත් වැඩ් බද්ද අඩු කිරීම තුලින් ඔය ප්‍රධාන ෆුඩ් සිටි වගේ දේවල් වල ට්විච්ච භාණ්ඩ වල අඩුවීම සිදු වෙන නැත්නම් ඉහළ යමක් සිදු වෙන්නේ නැහැ. ඊළඟ කාර්ය තමයි අධිකරණීය ස්වාධීනත්වයට ගරු කරනවා. රටේ ස්වාධීනත්වය ස්වරියත්වය රැකගනිමින් රාජ්‍යාන්තාන්ත්‍රික ස්වභාවයෙන් කටයුතු කළ ජාත්‍යන්තර වශයෙන් මතු වූ ප්‍රශ්නවලදී ඒක අධිකරණයට බාර දුන අධිකරණයේ කොටස රාජ්‍යාන්ත්‍රික පැත්තෙන් ඒක කළමනාකරණය කරගත්තා. ඉතින් ඒක නිසා මේන් පැහැදිලි වෙනවා කොයි ආකාරයෙන්ද මේ මාස එකහමාර තුල ආණ්ඩුව කටයුතු කළේ කියලා. ඊළඟ මම මේ අවසන් කරන්න හදන කාලය අවසන් වෙලා තියෙන නිසා දැන් මෙතෙන්දී මේ විශේෂයෙන්ම මේ බලය ශක්තිමත් වීම නැතිකම කියන කාරණේ අපි කතා කරන්න යන්නේ. පැහැදිලිව පේනවා මේ ආණ්ඩුව බාර ගන්න වෙලා වෙනකොට අතුරු සම්මත ගිනුමක් කලින් ආණ්ඩුවේ සම්මත කළා අපිත් පාර්ලිමේන්තුවේ. මේ අතුරු සම්මත ගිනුමක් තුලින් අප්‍රේල් 30 දක්වා
යන්න පුළුවන් වෙන්නේ සම්මත කරපු පුනරාවර්තන වියදම් සහ එතෙක් වියදම් කළ තිබෙන ඇඩ්වාන්ස් account එක විතරයි අධිකාරම් ගිනුම විතරයි. ඉන් එහා මුදල් පණතක් ගෙනල්ලා ඒක වැඩි කරගන්න ප්‍රාග්ධනීය දුම් කරන්න ඒකට අවකාශයක් නැහැ. මොකද ඒකට හේතුව බහුතරයක් නැති නිසා. එතකොට විපක්ෂයෙන් සහතිකයක් දීලා නැහැ නේ අපි මේ මුදල් පණත සම්මත කරනවා කියලා. ඒතකොට අනවශ්‍ය ප්‍රශ්නයකට අපි මතු වෙන්න ඕනේ මේ මැදිහත් වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක නිසා තමයි අපි කියන්නේ හිටපු ජනාධිපතිතුමාත් කියලා තිබුණා. දැන් ජනාධිපතිතුමාත් කියනවා මේ 19 වෙනි සංශෝධනයේ තියෙන අඩුපාඩුකම් නැවත සකස් කරගන්න වෙනවා. ඒක හිටපු ජනාධිපතිතුමාත් කිව්වා. මෙතුමත් කියනවා. ඉතින් අපි ඒක දැක්කා අධිකරණයට ගිය අවස්ථාවවලදී වෙනත් තීන්දුවලදී අපි දැක්කා ඒක තිබුණා වූ යම් ආකාරයක ද්විතීනියක් වීමේ අවස්ථාව 32 දෙක වාගන්තියේ ගැටනම 71 වියතරේකත් එක්ක. ඒක පැහැදිලිව අපි දැක්කා. ඉතින් මේවා වෙනස්කම් වෙන්න ඕනේ. හැබැයි ඒකයි කියලා හිටන් අද ජනතාවට පොරොන්දු නොවි වේලපහින් නොකිය දැන් කියන දුන ලේසිම ලක්ෂයකට රැකියාවද දෙන්න පුහුණු වීමට අපි ගන්නවා කියලා සාමාන්‍ය පෙළ නැති එහෙම කිව්වේ නැහැ. හැබැයි කළා. ඒ නිසා විශේෂයෙන්ම රාජ්‍ය ආයතන වලින් ඔය මෝටර් එක්සමිනේෂන් මේ විවරහර තුවිච්ච ඒකේ තුවිච්ච తත්වය ප්‍රමිලි ගණනාවක් ආවා. හැබැයි දැන් ඒක ගිහිල්ලා දවස් 4ක් යනකොට ඒක මම හිතන්නේ සෑහෙන දුරට වෙනසකට පරිවර්තනයකට ආද භාජන වෙලා තියෙන ඒ කාරණාවත් කතාබහට ලක් වෙනවා. ඒ නිසා මේ මාසෙකමාර තුල ජනාධිපතිවරයාට තමයි මේ බලය ලැබුණේ. පාර්ලිමේන්තුවට නෙමෙයි අපිට බලය ලැබුණේ. අගමැති ඉන්නවා, ඇමති මණ්ඩලයක් ඉන්නවා සීමා සහිතව. නමුත් අපිට අනපනත් ගේන්න, ඒවා සංශෝධනය කරන්න, රටේ ව්‍යවස්ථාදායකී කටයුතු ගෙනියන්න දැන් 3 වෙනිදන් පස්සේ තමයි කටයුතු කරන්න වෙන්නේ. ඒ සීමිත කාල සීමාවක් අපිට තියෙන මාස දෙකක්. ඒ නිසා මේ ආණ්ඩුවේ අපේක්ෂාව තමයි එනබලන් පාර්ලිමේන්තු මැතිවරණේ විශිෂ්ට ජයග්‍රහණයක් අත්පත් කරගෙන අපේම අයවැයක් ඉදිරිපත් කළා. ඒ අයවැය තුල ආර්ථිකය සැලසුම් කළා. දීර්ඝ කාලින වැඩපිළිවෙලකට යන්න අවශ්‍ය පදනම සකස් කර ගැනීම. දේශපාලන දඩයම් කිරීම ඔබතුමා තරම් දේශපාලන ජඩයම් කිරීමක් ගැන ඔය මම දැක්ක පහුගිය කාලෙම සඳහන් වුණා. දැන් අත් වශයෙන්ම මැතිවරණ කාල සීමාව තුල තමයි මේ අර සුදුවෙන් කතාවයි අර කිබුලන්ට කන්නදම කතාව කියන කාරණේ ආවේ. හැබැයි අත් වශයෙන්ම ඒකෙන් බරපතල ප්‍රශ්නයක් නැතන මතුකලි ඉඳන් හිටන්. දැන් එතෙන්දී බින්දිතය වෙන්නේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා. මොකද එතුමා අපේක්ෂකයෙක්. ඒතර අපේක්ෂකෙක් හැට ඉන්න අවස්ථාවකදී එවැනි චෝදනාවක් නැග්ගුවාම ඒක හුදෙක් සාවද්‍යද නැද්ද කියන කරුණු තහවුරු කර නොගෙන එතකොට ඒකට සම්බන්ධ වූ පුද්ගලයන් අපි දැක්ක රවුල් දෙක දාගෙන එනකොට අපිට පේනදට මේ රවුලක් දාලා කියලා හිටන් හරි වඩික පටුන නටන්න යනවා වගේ. හරි ඉතින් මේවා හාස්‍යජනක සිද්ධීන් වෙන්න පුළුවන්. නමුත් ඒක සමහර අය ඡන්දදායකව ඒක යම් ප්‍රමාණයකට ඒ පිළිබඳව අවධානය යොමු කළා නැත්නේ නෑනේ. ඉතින් ඒක නිසා එතකොට එවැනි තත්ත්වයක් මතුකලේ ඇයි. ඉතින් ඒ පිළිබඳව නීතිමය වශයෙන් කටයුතු කරන්න ඕනේ. හැබැයි අපදීහිකි වරදක් සම්බන්ධයෙන් අධිකරණයට අපදෙන්න පුළුවන්. ඒක අද අපි දැක්කා. ඒකට කවුරුත් මැදිහත් වෙලා අපදෙන් දිය නොහැකි චෝදනාවන් එල්ල කළා අප නොදෙන තත්ත්වයට ගෙනිච්චේ නැහැ. ඉතින් ඒක නිසා ඒක දේශපාලන දඩේමක් නෙමෙයි. චම්පි කරනවා කියන මැතුමාගේ ප්‍රශ්නේ මම ඊට කලින් එකකද කිව්වා මේක හදිසි අනුතර පිළිබඳව තිබෙන්නා වූ තත්ත්වේ නෙමෙයි. මෙතන එන්නේ අපරාධ නඩු අපරාධ නීති යටතේ ගැන්නකොට යම් කෙනෙක් රියදුර අසුනේ ඉඳගෙන යම් අනුතරක් සිදු වුණා නම් එතකොට ඒ රියදුරා නෙවෙයි නම් ඒකට චෝදනාවට ලක්ුණේ ඒක වෙනසකට භාජනය කරා නම් සප්‍රෙෂන් ඔෆ් ෆැක්ට්ස් ඒ කියන්නේ අත්‍යතත්වයේ යථාතත්වයේ සප්‍රෙස් කිරීම සැඟවීම අන්න ඒක යටතේ තමයි මේ චෝදනා නගලා ඇවිල්ලා තියෙන්නේ. හොඳයි. පළවෙනි වටේ තුලදී අපි මේ නැගුණු කාරණා කිහිපයක් පිළිබඳව කතා කළා. දෙවෙනි වටේ තුලදී විනාඩි 7ක කාල සීමාවක් ලැබෙනවා. මේ කාරණා පිළිබඳ පක්ෂ විපක්ෂව ප්‍රශ්න කිරීමේ හැකියාව තිබෙනවා. කෙටි විරාමයකට යමු. හොඳයි. එතනත් දෙවෙනි වටේයි අපි ආරම්භ කරන්නේ. පළවෙනි වටේ තුලදී නැගුණු විවිධ කාරණා තිබුණා. අප ඒවට පිළිතුරු දෙන්නට අවස්ථාව දෙනවා. චමින් විජේ සිල්මත්තුනි ඔබතුමාට පොල්ම අවස්ථාවක්. ඔව් විශේෂයෙන්ම ශාමර දැන් මේ රාජ්‍ය ආයතන සියල්ල අකර්මණ්‍ය වෙලා තියෙන මේ FCID ආයතනය RMV එක පවා මේ අකර්මණ්‍ය වෙලා තියෙන්නේ මේ FCID එක ආයතනයේ ක්‍රියාත්මක වීම කියන කාරණේ තමයි දාණ්ඩ පක්ෂයේ කණ්ඩායම කියන්නේ. හැබැයි අපි දකිනවාද ඒ FCID එක පාවිච්චි කරලා රටේ සිද්ධ කරන්නට යන එක්තරා කණ්ඩායමක නීතිය ක්‍රියාත්මක කරන්න ගිහිල්ලා මේ රටේ ආදීන අධිකරණයේ නීතිය වුණට මේ රටට කළ යුත්තේ කොමන ආකාරයේ නීතියක්ද කියන කාරණේ පෙන්වා දීලා තියෙනවා. ඊටාම පැහැදිලි ආණ්ඩුව විසින් ගෙනියන්න යන දේශපාලන දඩයම් නිවැරදි නැහැ, නීත්‍යානුකූල නැහැයි කියන කාරණේ අද විශේෂයෙන්ම අපේ ගරු අධිකරණය
රටේ නීතිය වෙනවා දෙන කටයුතු කරලා තියෙනවා. මොකද්ද මේගොල්ලන් මේ බලය ඉල්ලනවානේ දැන් පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකක්. දැන් මේ තියෙන මාසෙයි වාසේ කාමාර කාලය තුල තියෙන බලයත් එක්ක කරපු දේවල් අපි කතා කරමු ගලන්න. විශේෂයෙන්ම පොලිස් කොමිෂම තිබුණා. පොලිස් කොමිෂම හරහා තමයි පොලිස් නිලධාරීන් මාරුවීම් උසස් වීම ඒ සියලු නියෝග දෙන්නට ඕනේ. හැබැයි මේ පොලිස් කොමිෂමට කිසිම දැනුම් දීමකින් තොරව අද රටේ පොලිස් නිලධාරී තම තමන්ගේ දේශපාලන වැඩපිළිවෙලට යොදව ගන්නවා කියන කාරණේ පැහැදිලිව තියෙන පොලිස් කොමිෂම දන්නේ නැහැ අද පොලිස් නිලධාරීන් කොහෙටද මාරු වෙන්නේ කොතනටද යන්නේ ඒ කියන කාරණේ තමන්ට තමන්ගේ අභිමතාර්ථයේ පරිදි තමන්ගේ රාජ්‍ය වැඩපිළිවෙල ගිනියම සඳහා අවශ්‍ය හැසිරීම අද සිද්ධ කරමින් යනවා. එදා පොලිසිය රාජකාරී පිළිබඳව නීතිය නමනවා ක්‍රියාත්මක කරාය කියලා ඒක නිවේදි කරන්න යන ආණ්ඩුව ඊට වඩා එහා ගමනක යනවා කියන කාරණේ පණිවිඩය තමයි අපි සමාජයට දෙන්නේ තියෙන්නේ. ඒ වගේම තමයි වලාල දූෂණ මර්ධන ඒකකයේ විසිරුවේ හැරිය. මොකක්ද මේකෙන් කෙලිච්ච කාර්යය? මා විශාල කාර්යයක් රටේ හොර මත්ද්‍රව්‍ය අලෙවිකරණ කණ්ඩායම වැටලීම් කරලා උන්ට නීතිම වශයෙන් දැනවන් දීපු ආයතන අපි දැක්කා ජනාධිපතිවරණයට කලින් හොරණ පැත්තේ හොර තැබෑරුමක් පවත්වාගෙන ගිය මහා පරිමාණයේ හොර කළුතර සමාන කළුතර හොර ජාවානුකාරයෙක් ඇල්ලුවා. ඒකට සමහර දේශපාලන නායකයෙක් සම්බන්ධයි කියන කාරණේ සමාජ මාධ්‍ය තුළ තිබුණා. ඉතින් අපිට සැකයක් තියෙනවා. ඒ දේශපාලන කණ්ඩායම වලට අවශ්‍ය කරන නිදාසේ මේ කටයුතු කරගෙන යාම සඳහා රටේ අනාගතයේ රටේ බාලපරපුර රටේ වැදගත්ම වැඩපිළිවෙලක් කරන මේ වලාන දෝෂ මර්ධන ඒකකයේ විසිරුවා හැරීම පිළිබඳ ප්‍රශ්න තියෙනවා. දැන් රටේ සිද්ධ වෙන සමහර දේවල් අපි දැක්කා පොලිස් මාධ්‍ය ප්‍රකාශකරෙක් හිටියා. මේ සිදුවීම සිද්ධ වුණාද නැද්ද කොහොමද නීතියානුකූල නැද්ද කියන කාරණේ අපිට ඔබ ආයතන තුළින් මාධ්‍ය ආයතන තුළින් අපිට ඒක දැනගන්න අවස්ථාවක් නෑ. ඒක නැහැ. මේ රටේ තොරතුරු දැනී ගැනීම කියන කාරණේ සියල්ල අත්හිටුවලා තියෙනවා. සාමාන්‍ය සමාජයක් වෙනුවෙන් ඇත්ත දැන ගැනීම වෙනුවෙන් මේ සියල්ල අහුරලා දාලා තමන්ට තමන්ගේ බලය රඳව ගන්න පුළුවන් ඒකාධිපති වැඩපිළිවෙල හොඳ ආකාරව ලියත් කරනවා කියන කාරණේ පැහැදිලිව සමාජ කරනවා. මොකද මේවා කරන්න නෙමෙයි රාජපක්ෂ මහත්තයාලා නැවත මේ රටේ ජනතාවට බලය දුන්නා. අපිත් යම්කිසි පෞද්ගලික තෘප්තියක් සතුටක් දැනුණා. මොකද ජාතිගතයේ කියන කාරණේ තුල ගඩනැදිච්ච ජනතා නායකයෙක් රටේ ජනතාවගේ ඒ සියලු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරන්න පුළුවන් වැඩපිළිවෙල නිර්මාණය කරයි කියලා. බෑ ඒවට පයින් ගහලා දාලා ඒව අතහැරලා දාලා පරණ සුපුරුදු ගමනට යන්න පුළුවන් වැඩපිළිවෙල හදලා. දැන් කතාවක් තියෙන කැලේ මාරු වුණාට කොටියගේ පොල්ලි මාරු වෙන්නේ නැහැ කියලා. එයා සමානව 2015 ට කලින් හිටපු ඒ වැඩපිළිවෙල ඒ ආකාරම ක්‍රියාත්මක කිරීම සඳහා කටයුතු කළා. ඒ වගේම අපි දන්නවා වරායේ ස්කෑන් යන්ත්‍රයක්. දැන් මේක ශරීරයට අහිතකරයි කියලා තමයි මේ ස්කෑන් යන්ත්‍රය අයින් කරලා තියෙන්නේ. අපි දන්නවා අපේ රටේ ආර්ථික මරමස්ථානයක් තමයි වරාය. විදේශ රටවල් වලින් එන ඒ භාණ්ඩ කොපමණ ප්‍රමාණයෙන් එනවද, හොඳ ඒවා එනවද, නරක ඒවා එනවද, මත්ද්‍රව්‍ය එනවද, කුඩු එනවද, ඒ සියලු දේවා පරීක්ෂණය කරලා ඒවට අවශ්‍ය කරන ඒ වරාය බදු තුළ ගොඩනැගෙන රටේ ජාතික ආදායම් සියල්ල අද අඩපණ කරලා මේ රටේ ආර්ථිකය විනාශ වෙලා තියෙනවා. ඒ කාලේ මේ ආර්ථිකය නැති කරලා තියෙනවා කියලා අද පැහැදිලුවම මේ එක්ෘත්ගලයකට දෙන්නෙක්ට අහිත කරයි කියලා ස්කෑන් එක අහිත කරයි කියලා ඒක අයින් කළාද අපි පැහැදිලිව දකිනවා. මෙතන තියෙනවා මාෆියාවක්, මෙතන තියෙනවා මහා වංචාවක්. මේ කණ්ඩායම පෞගිය කාලය තුළ තමන්ට කරගන්න බැරිවිච්ච දේවල් ඉතා ඉක්මනින් ආරම්භ කරලා තියෙනවා. රටේ ජනතාව බඩගින්නේ සහගින්නේ මෙරුණත් කමන්නේ තම තමන්ගේ දේශපාලන වැඩපිළිවෙල සහ තමන්ගේ පැවැත්ම වෙනුවෙන් රටේ ආදායම් උත්පාදනයක සියලු දේවල් මනවස්ථාන තුළින් තමන්ගේ කරගන්න. ඒක මේක පැහැදිලිව රටේ ජනතාව දැන් දැනිලා තියෙනවා. අපි ඉන්න ඕනේ ජීවත් වෙන්න ඕනේ රටක් හදලා අද එදා වේලා කන්න බැරි දෙනකට පත් වෙලා තියෙනවා. චාමර මේ දවස්වල අපි ජනහමුවෙන් තියෙනවා. මම එක්තරා ගමකට යන වෙලාවේ මෙතුමාට පහදුව සහයෝගය දුන්න එක හිතවතෙක් මට මුණ ගැහුවා. ඔහු කඩේට ගිහිල්ලා මල්ලක බට්ටියක් කරගෙන මම මොනවද මේ අරයි යන්නේ. කොල්ලු අරන් යනවා. කොල්ලු අරන් ගිහිල්ලා මම මොනවද කරන්නේ? මේක කොල්ලු හොද්දක් හදන්න හදන. කොල්ලු හොද්දක් හදන්නේ ඇයි? වේල් 3-4ක් තමන්ගේ දරුවන්ට දෙන්න ඕනේ කියන කාරණේ. දැන් අපි අහන්නේ රජයක් හැටියට මැදිහත් වෙන්න බැරි ඇයි මේ හාල් මාෆියාව පිළිබඳව කතා කරනවා, කඩවලට යනවා. නමුත් අපි අහන්නේ රජයක් විසින් ආනයනය කරලා ඒ සඳහා ඒ දරණ වියදම රජයක් කරලා දරාගෙන සතසහරා
සම්පකරහරමයා බෙදාහරින් අද මොනවාද සතතරා සම්පකරහර බෙදන්නේ ඔය ඉල්ලීම මේ මම තුම අසාධාරණයි ඔබතුමන් අවුරුදු 4ක් ආණ්ඩු කරලා එක මාසයක් ඇතුළතදී මේ ආණ්ඩුවකින් කරන ඉල්ලීම නෑ මේ දැන් අපි මැතිවරණ කාලේ දැක්කනේ මල්ලඟ තියෙන ওই හඳපට දාන්න වීලුණු කෑවද දැන් සැපයිද දැන් හොඳයිද එවැනි ආමන්ත්‍රණ තිබුණේ වේදිකාවතුන් බැරි නම් දෙන්න කිව්වා අපි කරන්නම් කියලා ඒ නිසා දැන් එවැනි වික්‍රමයන් කරන්න උදව් කරපු කණ්ඩායම අපි කියන්නේ දැන් තුනෙන් දෙක නැතු මේ තියෙන දේවල් තියෙන බලය අවිලා අටුතු කරන්න කියන්නේ දැන් MCC ගිවිසුම ගැන ගත්තා නේ එවැනි බොහෝ දේවල් රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ නැහැ මහා විශාල බිල්ලන් බවට පරිවර්තනය කරලා ඒ සමහර අපේ රටේ වැදගත් සිද්ධාස්ථාන වලට පවා යන්න වීසා ගන්න ඕනේ කියන කාරණේ පෙන්වා දීලා මහා සංඝරත්නයේ වීදිබස්සලා මහා සංඝරත්නයේ උපවාසය කරලා ඒ සියලු දේවල් කරලා ජාතිකත්වයේ තුලින් රට රැක ගන්නවා වුණා කියලා කණ්ඩායමද ඇවිල්ලා මොකද කියන්නේ නැවත වතාවක් කියන මේ ගිවිසුම් හොඳයි මේ ගිවිසුම 70%ක් වුණේ මේක සලකාවල්නවා තියා මේක ඉරලා කුණකොඩට දාන්න කියප උදවිය දැන් නැවත වතාවක් තමන්ගේ ඒ පරණ සුපුරුදු ක්‍රමවේදයේ පටන් ගන්න කටයුතු කළ දෙනවා අපි දන්නවා ජනාධිපත්‍යව පත් වෙලා පළවෙනි සතිය යනවා ඉන්දියාවට ගිහිල්ලා මෝදි අග්‍රාමාත්‍යවරයා ඉල්ලනවා 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව නැවත බලගන්න කටයුතු කරන්නයි කියන එක ඒ පිළිබඳව සිතා බලනවා කියන යෝජනාව කියන කාරණේ තමයි ජනාධිපතිවරයා කියලා ලංකාවට එන්නේ. හැබැයි පෞගේ මැතිවරණ කාලයේ තුලම ඒකie රටක් තුල බලයේ බෙදන්නේ නැහැ. බලයේ බෙදීම කිසිසේත්ම ඉෂිත කරන්නේ නැහැ කියන කාරණාව කියන කණ්ඩායම් අර ජාතිකත්වයේ කියන හඬින් ගොඩනැගිච්ච සිංහල බෞද්ධ හඬ මාසයකට යනාසන කාලයක් තුල සතියකට යනාසන කාලය තුල පාව දිනුලක් කරපු ආණ්ඩුවක් බඩට පත් වෙලා තියෙනවා. ඒ රටේ ජනතාවට මේක තේරුම් ගිහිලා තියෙනවා. එපමණක් නෙවෙයි. එපමණක් නෙමෙයි අපි දන්නවා විශේෂයෙන්ම විරුසමුරු උත්සව රටේ තියෙනකොට ඒ විරුසමුරු උත්සව කර තියාගෙන ගිහිල්ලා මේ ජාතිකත්වයේ මුල් කරගෙන මහා අන්තවාදී වැඩපුළුවල නිර්මාණය කරන එවැනි විරුසමුරු උත්සව කිසිසේත්ම මේ රට තුළ නැවත නිර්මාණය කරන නිසා තියන්නේ නැහැ කියපු උදයම අද ඇවිල්ලා කියනවා ඒ කටින්ම ඒක සාමකාවේ එසේ තිබ්බට කිසිම ප්‍රශ්නයක් නැහැ කියන කාරණේ චතුර මේක තියෙන ප්‍රශ්නේ අපිට තියෙන්නේ අපිත් මේ අන්තවාදී අදහස් ගන්නවා කියනවා නෙවෙයි මේ අන්තවාදී වැඩපිළිවෙල නිර්මාණය කරපු නිසා තමයි ශක්තිමත් වූ සිංහල බෞද්ධ ප්‍රජාව එකතැනක එකතුලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජනාධිපති කරේ. කිසි විටක ආයේ එවැනි වැඩක් නොවන එක රට තුළ එක නීතියක් තුළ ක්‍රියාත්මක වෙන නායකයෙක්ගේ අවශ්‍යතාවය දැඩිච්ච දැනිසා තමයි 69 ලක්ෂ එතනට ගියේ. හැබැයි ඔවුන් පත් වෙලා සතියක් ඇතුළත ඒ සියලු ජනතාවගේ බලාපොරොත්තු සුණු විසුණු කරන බවට පත් වුණා කියන කාරණේ පණවිඩිය අද සමාජයේ දිගින් දිගටම කතාවාර ලක් වෙනවා. තවත් ගණනාවක් තවත් මේ මැතිවරණ කාලය තුළ මේ ජාතිකත්වයේ ඉදිරියට එරංගිය කන්න මේ MCC ගිවිසුම සම්බන්ධව ගත්තොත් එහෙම අපි දැක්කා රාජගිරිය ප්‍රදේශයේ තාප්පේක තරුණ ළමයි චිත්‍ර අඳිමින් පවතිනවා. ඒ චිත්‍රයක නගව ඔවුන් මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජනාධිපති කරවීමේදී මේ රටේ MCC ගිවිසුම තුළ රට බේරාගත්තයි කියන හඬ නිර්මාණය කර තාප්පේක ඇඳලා එක දවසෙන් මකලා දැම්මා. ඒ පින්තූරේ මකලා දැම්මා. ඒ ඇමරිකාව කොඩිය මකලා දාලා ඒ ඇමරිකාවට රටට දෙන්න ගිය පණිවිඩය මකලා දාන්න පුළුවන් විදිහට පහත් විදිහට මේ ආණ්ඩුව හැසිරෙයි කියන කාරණේ මේ සමාජයේ දැක්කේ. හොඳයි. බොහොම ස්තුතියි ඔබතුමන්ට. අපි දැක්ක අතරම මේ සිසිර ජයකුරු මන්තුනේ අර මේ අපි කියනවා මේ MCC ගිවිසුම 70%ක් හොඳයි 30%ක් හොඳයි වගේ කතාව මාධ්‍ය හැමෝක් තියලා බොහොම පැහැදිලිව ප්‍රසිද්ධ මාධ්‍ය අපි දැක්කා. ඒ පිළිබඳ උදේ ගමන් පිළ මහතා ප්‍රකාශයක් කරනවා. ප්‍රායෝගිකව ඔබතුමන්ලා කියපු කාරණා ඉෂ්ට කරගන්න බැරි වෙච්ච තැනකදී ඉන්නේ දැන් මෙතුමා කිව්වා වගේ. දැන් මෙතුමා කියන විදිහට MCC යෝජනා ක්‍රියාත්මක වෙන පදනමක් ඇත්තේ නැහැ. විශේෂයෙන්ම අපි දන්නවා අද වෙන විට ජාතික සහ ජාත්‍යන්තර වශයෙන් විවිධ ගිවිසුම් වලට රටවල් එළඹෙනවා. ආණ්ඩුව ඉදම් විශේෂ හිමිකම් පැවරීමේ පනත ඉදිරිපත් කළා එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව. මේ පන්ත ගේන්න ඉස්සෙල්ලා විදේශිකයන්ට ඉඩම් මිලදී ගැනීමට අවශ්‍ය වන පරිදි නීතිය ලිහිල් කරලා තමයි පන්ත ගෙනාවේ. ඒ නිසා විශාල නිර්දේශයක් ජනාධිපතිතුමාගේ පැත්තෙන් ඉදිරිපත් වුණා මේ ගිවිසුමේ තියෙන ඉඩම් හිමිකම් විශේෂ විධිදාන පන්ත සම්බන්ධයෙන් ඇතිවෙච්ච ගැටු සහගත තත්ත්වයක්. ඒකත් එක්ක තමයි මේ සාකච්ඡාව ආරම්භ වෙන්නේ අපේ රටේ ඉඩම් විදේශිකයන්ට පැවරීම සම්බන්ධයෙන්. ඒ නිසා ප්‍රතිපත්තිමේ තීන්දුවක් කිසිසේත්ම අරගෙන නැහැ මේ ඉදිරිපත් කරන කරුණුත් එක්ක. දැන් මෙතුමලා
විශේෂ බුද්ධිමත් කමිටුවක් පත් කරලා තියෙන එක අපරාධයක් නේද ඔබතුමා කියනවා නම් ප්‍රතිපක්ෂ තීන්දුවක් කරන්න නැත්නම් වියදමක් රජයේ විසින් දරනවා නේද මේක හොඳද නැද්ද විශ්ලේෂණය කිරීම සඳහා ඕනෑම කරුණක් සම්බන්ධයෙන් අධ්‍යයනයක් කරලා නිගමනවලට ලැබෙන කිතා වැදගත් ඒ නිසා ඒ පිළිබඳව ඔබතුමා මේ කලබල වෙන්න ඕනේ නැහැ මේ රටේ ජනතාවට අහිතකර කිසිම කොන්දේසියක් අපි විශ්වාස කරනවා මේ රජයේ අනුගමනය කරන්නේ ඉතිහාසය තුල මේ රටේ ඉතිහාසය තුල රටට අසාධාරණ ඇති කරපු අපකීර්තිමත් ඉතිහාසයේ තියෙන එක්සත් ජාතික පක්ෂයට ඒ නිසා මේ රටේ ජාතික වස්තු විකුණා දැමීමේ ඉතිහාසය රටේ හොඳ නම විනාශ කිරීමේ ඉතිහාසයේ වර්තමාන එක්සත් ජාතික පක්ෂ නායකයෝ වාකියන්න ඕනේ ඒ නිසා චාමර මතක තියාගන්න මේ ආණ්ඩුව බලයට පත් වෙන දිම කියපු කතන්දරය තමයි සුදුවැන් බිල්ලේ තමයි මැව්වේ. ගරු සුසිපේම ජනතා ඇමතුමා ප්‍රකාශ කළා. මේ සුදුවැන් බිල්ල තමයි මේගොල්ලන්ගේ ප්‍රධාන සටන් පාඨය වුණේ. ඒක ජාත්‍යන්තර වශයෙන්ුත් බොහෝ වෙලාවට සමහර රටවල් අපේ රටේ හොඳ නම විනාශ කිරීම සඳහා යම් යම් උත්සාහයන් දරපු බව ස්විස් ස්ථානාධිපති කාර්යාලය හා සම්බන්ධ සිද්ධීන් එක්ක අපිට පේනවා ඒ කාරණේ ජනාධිපතිතුමාගේ අධිකාරියම කෙලින අධිකාරිය ජනාධිපතිතුමාගේ මැදිහත් වීමෙන් ඒ වගේම දේශ ගුණවත් නැමැත්තුමා අපේ සුසිපේම දැන් තැමතුමා ඉතාම රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් ඒ ප්‍රශ්න විස්තර දීලා තියෙනවා ඒකත් එක්ක තමයි ඔබතුමාලා මේ ඉදිරිපත් කරන දඩයම් පිළිබඳ චෝදනාවත් එක්ක මම කියන්නේ ඒකත් එක්ක තමයි මේ රාජ්‍ය සේනාවත් නැමැත්තුමාගේ සුදුවැයන් කතන්දරය කියන කාරණේ තිස්මතු වෙන්නේ මොකද ඒ චෝදනාව ඉදිරිපත් වෙද්දිම කියේ සුදුවැයන් රතයකින් සුදුවාන් කාර්යයකින් හෝ එකකින් තානාපති කාර්යාලයේ නිර්ධාරණය පැහැරගෙන යාම පිළිබඳ සාකච්ඡාවක්. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාගේම දිස්ත්‍රික්කයේ හිටපු එවකට හිටපු අමාත්‍ය මර්වින් සිල්ල මහත්තුමා අපරාධ පරිසර දෙපාර්තමේන්තුවට දීපු ස්ටේට්මන්ට් එකක් තියෙනවා. මේ සුදුවෑන් තිබුණායි ඒක සනාථ වෙනවයි ඒක මහින්ද රාජපක්ෂ මහත්තුමා පිළිගත්තාය කියන කාරණාව එතුමගේ හිතවතේ කරගෙන ගියා සුදුවෑන් එකකින් මම මේක කතා කරාම මහින්ද රාජපක්ෂ මහත්තුමාට මං ගෝඨාභයට කියලා මේක ඔන්න දැන් ඔයාගේ එක්ක නිදහස් කරායි කියලා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මර්වින් සිල්ලා හිටපු කැබිනට් අමාත්‍යවරු දීපු එකක් තියෙනවා. ඒතර ඒ කාරණාවත් එක්ක සුදුවෑන් තිබුණාය කියන එක පිළිගන්න වෙනව නේද? ඔබතුමා මේ මර්වින් සිල්ලා එමත්තුමාගේ සටන් පාඨ නම් එක්සත් ජාතික පක්ෂයේ ගුරුපුව දේශයන් වෙන්නේ. ඒක පිළිබඳව නම් කතා කරන්න මම පොඩ්ඩක්වත් කැමති නැහැ. නෑ ඔබ අපේ ප්‍රදේශයේ ඊට වඩා බරපතල ප්‍රශ්න තියෙනවා. මර්වින් සිල්ලා එමත්තුමා මගේ ආසනේ කැලණිය ආසනේ හිටපු අමාත්‍යවරයෙක් වෙන්න පුළුවන්. මොකද මම ඉන්නේ මේ කැලණිය බියගම ආසන. ඒ කියන්නේ බටලන්ද කියන මේ රටේ තරුණයෝ අතිවිශාල ප්‍රමාණයක් ඝාතනය කරපු බලපදේශයේ මට ඇහෙන ඒ තරුණයෙන්ගේ තරුණයෙක් විදියට ඒ සමයේ විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් විදියට ඒ වෑන් වලින් විතරක් නෙමෙයි වද වේදනා දීලා තරුණයෙන්ව විනාශ කරපු අමු අමුවේ වද දුන්න මරලා පුච්චල ටයර් සෑවල ගින්තිබ ඉතිහාසයට මේක තමයි අදාළ නැත්තේ නෑ ඒක තමයි අදාළ වෙන්නේ මේ තරුණේ 60000 ගේ ජීවිත ගැන අපි කියන්නේ. ඒ නිසා මේ මර්වින් සිල්ලා ඇමතුමාගේ සටන් පාඨේ මට ඇහිච්ච ඒ මරලා තෝණී අතර මට කාරණා තියෙනවා ගරු ඇමතුමා කියන්නේ. ඒ නිසා එක එක්කෙනාගේ ප්‍රකාශ එතුමාලට ඕන නම් අධිකරණයට ගිහලා ওই ප්‍රකාශ තහවුරු කරන්න කියන්නේ ප්‍රවාද ප්‍රලාද ඊට වඩා කතා ඔය මේ ප්‍රකාශ කරනවා තමුන්නාංශේ වගේ ඉතාම වැදගත් අපි ගරු කරන මේ ඇමතුමෙක් මං හිතන්නේ මේ බාල වර්ගයේ දේශපාලනගේ ප්‍රකාශ සාධක වශයෙන් යොදාගන්නේ කියලා. දැන් මේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් රාජ්‍ය සේනාරත්න ඇමතුමාගේ සිද්ධිය දේශපාලන දඩේම නොවෙන්නේ දැන් ඔහු මේ එක්සත් ජාතික පක්ෂ ඉතිහාසයේ පුරා මේ දේ කරනවා රටට විරුද්ධව හතුරුකම් කරනවා ජිනීවා යෝජනාවලියේදීත් එහෙමයි ඒ විශේෂයෙන්ම එක්සත් ජාතීන්ගේ සංවිධානයත් එක්ක අස්සම් කරපු ගිවිසුම්වලදීත් එහෙමයි අපි යුද අපරාධ කරපු රටක් කියලා පිළිගත්තා ඒ ඔස්සේ අපේ රටේ බුද්ධ්‍යංශ විතරක් නෙමෙයි හමුදා නිලධාරීන් පිළිබඳව පවා බරපතල අපකීර්ති තත්ත්වයන් ඇති කළා. ඒවත් එක්ක සුදුවෑන් වලින් මිනිස්සු පැහැරගෙන යන මිලිටියෙන් ඉන්න රටක් බවට අපේ රට පරිවර්තනය කිරීමේ උත්සාහය දරුවා. ජාතික සහ ජාත්‍යන්තර වශයෙන් මේවා එක්සත් ජාතික පක්ෂේ නායකයෝ ගිහිල්ලා පිළි අරගත්තා. අස්සම් කළා. ඒ නිසා ඒත් එක්ක අපේ රට වෙච්ච හානි විශාලයි. ඒ නිසා ආණ්ඩුව බලයට පත් වෙන අවස්ථාවේදීම තමයි මේ නාඩගම් නටන්නේ. ඒත් එක්කම තමයි මේ කතාව ඇත්තද කියලා අද වෙනකොට අපි දන්නවා රාජසේනාරත්න මහත්තුමත් අද ඉදිරිපත් වෙලා තියෙන ඒ සාක්ෂිකරුවන්ගේ ප්‍රකාශව අනුව ඒවා චිත්‍රපටි කියලා අපි දන්නවා. ඉතින් ඒ නිසා අපි පැහැදිලිව දකින්නේ තමයි
මේ රටට අපකීර්තිය ඇති කරන සාධක පිළිබඳව අපි වක්කීමෙන් කටයුතු කරන්න ඕනේ. හැබැයි මේ කාරණා සම්බන්ධයෙන් බටහිර රටවල් තමුන්නාසලත් එක්ක හිටියත් තමුන්නාසල සරණ ගිය බටහිර රටවල් ආර්ථිකය පිළිබඳව තමුන්නාසල ගැන මොකද කියන්නේ? තමුන්නාසලගේ ආර්ථික තත්ත්වය, ආර්ථික කරුණු, වැඩපිළිවෙල බටහිර රටවල් පවා සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරනවා. මේ පැවතිච්ච එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව පාලන බලයක් ගෙනියන්න කිසිසේත්ම සුදුසු ආණ්ඩුවක් නෙමෙයි, ආයෝජනයක් කරන්න කිසිම සුදුසු රටක් නෙමෙයි කියලා. මේ ආණ්ඩුව යටතේ කිසිම ආයෝජනයක් කරන්න සුදුසු නැහැ කියන එක බටහිර රටවල් පවා පිළිගත්තා. ඒ සමේවන් මේ තමුන්නාසලගේ ආණ්ඩුව උච්චතම කාල පරිච්ඡේ 2019 පෙබරවාරි 14 වෙනිදා මේ ඩේලි මිරර් පත්තරේ ශ්‍රී ලංකා නොට් ඇ ගුඩ් ප්ලේස් ෆෝ ඉන්වෙස්ට්මන්ට් ජර්මන් එම්බසිඩර් මේ ජර්මන් තානාපතිතුමා කියන්නේ කිසිම විදේශ ආයෝජනයකට අපේ රට සුදුසු නැහැ. මේ තමුන්නා දැන් මේ ආරක්ෂාව සම්බන්ධයෙන් බටහිර රටවල් එක පැත්තකින් දකිනවා, රටට විරුද්ධව ප්‍රශ්න කරනවා. ආයෝජන පැත්තෙන් නැවත වතාවක් තමුන්නාසලගේ පැත්තෙන් කියනවා තමුන්නාසල සරණ ගියේ මේ බටහිර රටවල්. අපි දන්නවා සුළු කාලයක පරිච්ඡේදයකදී ආණ්ඩුව වෙනස් වෙනකොට මේ තානාපතිතුමල්ලා තමුන්නාසලත් එක්ක අත්ඇල් බැඳගත්ත ගැලටි ඉඳන් අත්පුඩි ගහපු තානාපති නිලධාරිතුමල්ලා. දැන් ඒගොල්ලෝ තමයි කියන්නේ කිසිම විදේශ ආයෝජනයකට තමුන්නාසලගේ ආණ්ඩුව සුසු නැහැ, මේ රට සුසු නැහැ. දැන් හොඳයි මේ තියෙන්නේ. දැන් හොඳයි තියෙන නිසා ඒ නිසා මේ තත්ත්වෙට තමුන්නාසල මේ රට පරිවර්තනය කරලා තියෙනවා. ඒක නිසා මේ අවුලෙන් මේ රට මුදවගෙන අපි සියලු දෙනාටම අපිට වකීමක් තියෙන මේ රට හරි දිශාවට ගමන් කරන්න. දැන් ඔබතුමා ඉදිරිපත් කරන චෝදනා රාශියක් තියෙනවා. ගරු සිසුපියන් දැන් තමතුමා කිව්වා ප්‍රාසික ප්‍රහාරය සම්බන්ධයෙන් විශේෂයෙන්ම ඉන්පසු රටේ ඇතිවෙච්ච බිය තුරන්කරන ක්‍රමානුකූලව ආරක්ෂක සේවා, බුද්ධිවන්ත සේවා නැවත තහවුරු කරලා ආරක්ෂාව තහවුරු කිරීම වකීම රජයක් විදියට විශ්වාසය ඇති කරලා තියෙනවා. ඒ නිසා අපේ රට සංචාරකයෝ ක්‍රමානුකූලව පැමිණීම පවතිනවා. දැන් ඔබතුමා කියනවා වලාන මොකද්ද මන්ද මද්දව්වේ එකේද මොකද්ද මන්ද කියලා එක. සමුනස්ස අමතක කරන්න එපා මේ රටේ වැඩිම මද්දව්වේ අපරාධකරුවන්, කොල්ල විකුණන අලවිකරුවන් අත්අඩංගුවට ගත්ත අර නොයමාල් රංජිත් මහත්මයා තමුන්නාසලා හිරේ දාගෙන තියන් හිටියා. ඒ වැඩිම අත්අඩංගුවට ගැනීම රහසක් කරපු. ඊළඟට මේ මොකද්ද වරායේ මොකද්ද යාන්ත්‍රයක් පිළිබඳව කතා කරනවා. අද වෙන විට ඔබ දන්නවා, සියලු දෙනා දන්නවා, අද වරාය තුල ක්‍රියාත්මක වෙනවා විශේෂයෙන්ම බදු වංචාවන් රහසක්. ආනයනය කරද්දී විදේශ භාණ්ඩ වාහන ආනයනය කරද්දී ඇතිවෙච්ච වංචාවන් මේ හරි ප්‍රසිද්ධ රහස්. අපේ රට අවශ්‍ය ආදායම විශේෂයෙන්ම රේගු පනත් නිසිලෙස ක්‍රියාත්මක කිරීමෙන් ඒ ආයතනවල අපිට විශාල ආදායම ලබා ගන්න පුළුවන්. මේ අහක යන අහිංසක මිනිසුන්ට ගෙන් බදු අය කරන්න දෙයක් නැහැ. මෙතනදී අපිට මේ රටට අහිමි කරන බදු ආදායම ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඒවට අවශ්‍ය මන්ත්‍රීතුමා කරන්නේ ස්කෑන් එකෙන් මොකද කරන්නේ? නෑ, ස්කෑන් එකද මොකද නැද්ද කියන කාරණා නෙමෙයි මම මේ කතා කරන්නේ. රටේ නීතිය ක්‍රියාත්මක කරලා, විනය ක්‍රියාත්මක කරලා නිවර්දිව ආනයනයක් කරනවා නම් ඒ නීති විරෝධී ආකාරයට දැන් අපි දන්නවා වාහනයක් සුඛෝභෝගී වාහනයක් ආනයනය කරද්දී ඒ වාහනේට විශාල බද්දක් අය කරනවා රටේ. හැබැයි යම් යම් උපාංග ටිකක් ගැලෙව්වට පස්සේ ඒ බද්ද 150 කින් අඩු වෙනවා. ඉතින් රේගු නිලධාරියෙකුට පුනුවා, මම මේ චෝදනා කරනවා නෙමෙයි, රේගු නිලධාරියෙකුට පුනුවා මේ එවැනි උපාංග රහිත වාහනයක් කියලා එන්න. ඉතින් බදු 150 කින් අතර අඩුයි. රේගු නිලධාරියට යක් ගාණක් ලැබෙන්න පුනුවා, ව්‍යාපාරිකයට යන ලාභයක් ලැබෙන්න පුනුවන්, රට ආදායමක් අහිමි වෙනවා. ඉතින් ඒ නිසා මේ විනය නීතිය ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවය තමයි රටට අද පැවරලා තියෙන්නේ. හොඳයි. ඉතින් ඒ නිසා ඒ කටයුතු සිද්ධ වෙන බව තමයි අපි මේ තහවුරු කරමින් ඉන්නේ. හොඳයි. බොහොම ස්තුතියි ඔබතුමන්ට. ඒ ශවිතන් ගෙවන්තු වෙන ඔබතුමාට අවස්ථාව. සම්මත අපේ සහෝදර මන්ත්‍රීතුමා සිසිර ජයකොඩි මන්ත්‍රීතුමා හුවා දැක්කුවා අර ජර්මන් චාන්සලවරයා කරපු ආයෝජන වලට ලංකාව සුසු නැහැ කියන කාරණාව. ඉතින් අපි සමස්ත ජාතියක් විදියට කවුරුව සතුරු වෙන්න ඕන කාරණාවක් නෙමෙයි. අපි කවුරු දුක් වෙන්න ඕන එක. අපේ රට නැමෙතුමා කියපු මේ වරායේ ප්‍රශ්නේ, කස්ටම් ප්‍රශ්නේ, මේ ඔක්කොම ටික කවුරු හරි තට්ටු මාර්ගුනේ මේ කවුරුත් වග කියන්න ඕන කාරණාවක්. අපිට බලය අපිට තියෙන වෙලාවේදී අපි කාටරෙන් ඇඟිල්ල දික් කළ සතුරු වෙන්න බෑ. මම මේ කියන්න හදන්නේ ඒ වගේ එකක්.
දැන් මෙතුමල්ලා මේ ආණ්ඩු අරගෙන ඉවර වෙලා මට පේන විදියට සහ රටේ බහුතරයක් ජනතාවට දැනෙන විදිය මේක කියලා හිතනවා. මේ මාස කීපය ක්‍රියාත්මක වෙන්නේ රටේ ජනතාවට අර කියපු පොරොන්දු පත්‍රය තුලනේ. දැන් මෙතුමා කිව්වා පොරොන්දු වලින් තොර යම් කිසි කාරණා ටිකක් ඉටු කරනවා. මේ සියල්ල ගොනු වෙලා තියෙන ඉදිරි මැතිවරණයේ ආරම්භය අපි උඹලව සන්තෝෂ කරන්න මෙහෙමයි කියන කාරණාව කියන එක හුදු ඕන කෙනෙකුට නිකන් සාමාන්‍ය දේශපාලන අවබෝධයක් නැති කෙනෙකුට පේනවා. ඒකේ ප්‍රතිවිපාක අනාගතේ භුක්ති විඳින්න වෙනවා. දැන් අපි දැක්ක එක පාට වැට් බදු අඩු කරා. වැට් බදු අඩු කිරීම තුල ඒ බදු කප්පාදුව තුල බිලියන 538ක් මේ රටේ ජාතික ආදායමට එකතු වෙන තියෙන මුදලක් එකතු කරන ක්‍රමවේදයක් අද වෙනකන් බන්දුල ගුණවර්ධන මැතිතුමාවත් අඩුමතරම ආර්ථික විශ්ලේෂක විදිහට චාමර කිව්වේ නැහැ. ඒතර දැන් මේ වෙනකොට සාමාන්‍යයෙන් යම් රටක මූල්‍ය පරිපාලනයේ විශ්වාසනීයභාවය පිළිබඳව මිනුමක් විදිහට තියෙන පිච් ශ්‍රේණිගත පිච් රේටින් කියලා කියන්නේ පිච් ශ්‍රේණිගත කිරීම අනුව ලංකාව මේ වෙනකොට පහතට ඇවිල්ලා ඍණාත්මක තත්ත්වයට වැටලා තියෙනවා. වැරදිලා හරි මේකෙත් යට තියෙන අගේ වෙන DCC කියන එකට වැටුනොත් එහෙම ගරුවැමතුම මේක දන්නව පැහැදිලිවම අපිට පිටරටකින් නැත්නම් අපිට ණය දෙන දකින් ණයක් ගත්තම අර ණය වාරිකයේ පොලී වාරිකයට අමතරව ණය වෙනුවෙන් අවදානම් වාරිකයකු ගෙවන තැනට එන්න පුළුවන්. සා දරුණු මේ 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 දැන් අපි අවුරුදු පහක ආර්ථිකයේ මොකද්ද මේ මෙතුමල්ල කියන විදියට නියම ක්‍රමවේදයක් නියම පාලනයක් ආර්ථික දක්ෂතාවයල් තියෙන අමාත්‍යවරු හිටියේ නැහැ කියනෝනේ. මෙතෙන්ට වැටුන්නේ මාස එකහ මාර්ගයෙන් මෙතෙන්ට වැටෙන්නේ මේ මෙතුමල්ලා මැතිවරණී වෙනුවේ. ඒකනේ ඔබතුමල්ලාගේ කාලවක ඕන තුලදී මේක යහපත් වෙනක තිබුණා. නෑ මේ මේක යහපත් වෙනක මේ රටේ තිබිලා නෑ. හැමදාම වෙන ණය ගන්න ඕනේ නෑනේ ජාමර. හැබැයි මේ තරම් යටට වැටලා නෑ. මම දන්නා තරතුරු යනවා. මම හිතන කරුවමත්ත උත්තරද. ඒතර මේ රිස්ක් ප්‍රීමියම් එකක් ගෙවන තැනට පවා අපිට ණයක් ගන්න නිදහසේ බැරි වෙන සහන පොලින් ණයක් ගන්න තියෙන අවස්ථාවේ නැති වෙන දශමයක් වැඩි වෙනවා කියන්නේ රටේ ණය ගන්නකොට මේ බිලියන ගාණක් ගන්නකොට මහා විශාල ප්‍රමාණයක් මේ රට දරන්නේ. ඒ නිසා අපි කියන මේ වෙලාවේ රජයට ආර්ථිකමය වශයෙන් පහුගිය යහපාලන රජය යම්කිසි වැරදි ක්‍රියාමාර්ග අනුගමනය කරා නම් මෙරටේ ආර්ථිකයට යම්කිසි හානිදායක ක්‍රියාවලිය ගත්තනම් ඔබතුමල්ලා මේ වෙලාවේ යහපත් කරන්න ඕනේ. ඒක යහපත් කරනවා විනා මේ වෙලාවේ ආර්ථිකය තවදුරටත් විනාශ කළා. ලෝකේ ණයක් අරගෙන හරි මේ රට ඉස්සරහට යන්න තියෙන අවකාශය නැති කරලා ආයි මේ තමන්ගේ දේශපාලන අරමුණ වෙනුවෙන් අපි දන්නවා රාජපක්ෂ මැතිතුමාලගේ ආණ්ඩුවල හැමදාම මැතිවන්නේ දින්නට පස්සේ ඊළඟ අවුරුදු පහේ මැතිවන්නේ ජයග්‍රහණය කරන වැඩසටහනක් තියෙවි තියෙන්නේ. අවුරුදු 10 අපි ඒක දැක්කේ. සා අද අපිට මෙතනවිල්ල කියන්න බෑ මේ රටේ මේ කස්ටම් එක මෙහෙම කරලා මෙහෙම වෙනවා කියලා. ඒක ඉතින් අපි කවුරු පාලනය කරා? මෙතුමාලා 10ක් පාලනය කරා. අපි මේ පහේ ඕක හදන්න බෑනේ. සා අපි හිතනවා ඔව් ඒ නිසා නෑ මහින්ද රාජපක්ෂ මහත්තයා 10ක්ම හිටියනේ. චන්දිකා නෝන 10 20ක් හිටියා. තා අපි හිතනවා මේ නායකයෙක් තමුන්නාසයි අදාළ කාරණාව නෙවෙයි ඒකකින් අයින් කරගන්න බෑනේ තමුන්නාස නේද ඒක මේකේ උත්තර නෙවෙයි ඒක මේකේ උත්තර නෙමෙයි ආර්ථිකය ගැන ඊළඟට බඩු මිල ගැන මේක සරල කාරණාවක් නේද බඩු මිල ගැන දැන් මෙතුමන්ලා කිව්වා දැන් මෙතුමන්ලාගේ දැන් මම කිව්වා පෙට්‍රල් මිල ඩීසල් මිල අඩු කරන්න පුළුවන් ඒකෝ දැන් අඩු කරන්න ඕන මිලහ අඩු කරන්නේ මේ මැතිවරණයේ පේන්න තියෙන හින්දා අඩු කරන්න දැන් අපි දැක්ක මගේ දිස්ත්‍රික්කයේ ජේෂ්ඨ ඇමතිතුමා මං හරි ආදරය කරන අපේ වාසුදේව නානායක්කාර මහත්තයා කියනවා ඔය වැඩි මිල තියෙන එහෙම කන්න එපා අඩු වේව කන්න. ඒක උත්තරයක්ද? ගණන් වැඩි එළවලු කන්න එපා අඩු වේව කන්න. එතකොට ගමේමයි කියන්නේ මේ එතුමා ඉතින් ජේස්ටේක් නැත්තම් ඔකට උත්තර ගමේ මිනිස්සු දෙයි. එහෙම නෙමෙයි. අර 2500 ජීවත් වෙන්න කිව්ව වගේ කාරණාවක්. මොනේ දැන් හාල් වල ප්‍රශ්නයක් තියෙනවා අපේ ගම්වල. මේක මේ ගාමීය වශයෙන් කාටවත් තියෙන ප්‍රශ්නයක්. මෙතුමල්ලා හාල් වලට පාලන මිලක් දාලා තියෙනවා. ඒක හොඳයි. හාල් වලට පාලන මිල දාලා තියෙද්දී තොග වෙලෙන්ද හාල් ගවිල්ලද කියන්නේ රුපියල් 100ට එහා ගන්නක් තොග මිල. ඒක කඩේ මුදල් කල්පනා කරනවා දැන් මේ හාල් තොග වෙලෙන්දක අරගෙන 110ට හාල් විකුණනගේ ප්‍රශ්නයක් නෑ මිනිසුන් හාල් ඕනනේ බත් කන්න ඕනනේ. හැබැයි කඩේට ගිහිල්ලා කඩේ මුදල් බලනවා යකෝ මේ හාල් කිලෝ එකක් විකුණලා රුපියල් දෙකක් ලාභ ගන්න කියලා නිකන් පරිප්පු ගන්න වෙනෝනේ මොකද මේ ප්‍රයිස් කන්ට්‍රෝල් එකෙන් ඇවිල්ලා අයි ඔබ මේක විකුණන්න කියලා එහන්නේ තොග වෙලෙන්ද දීපු ගන්න වෙන්නේ. දැන් කඩවල හාල් ගන්නෙ නෑ. අපේ ගම්වල 110ටවත් ගරුව හැමතුවා සමහරද කඩවල හාල් විකුණනන මම මේ ආණ්ඩුවට චෝදනා කරන මේව කරන එකකට වඩා හැගේ මෙන්න මේකට ඇත්තටම සැබෑට උත්තරයක් කොහනවා. සමහර මේකේ මේ මූල් කාර්යෝ ටිකක් කරන මේ ජඩ වැඩක් වෙන්න පුළුවන්. හැබැයි අහිංසක දුප්පත් අහිංසකම දුප්පත් මිනිස්සයා විශේෂයෙන්ම මම නියෝජනය කරන රක්වාන් මෙතන කොටස් මේ දමිල ජනතාව හිම තමන්ගේ එදා වේල හාල් කිලෝ එක ගන්න කඩයක් නැති තැනට වැටුනොත්
ඒක ලොකු අසාධාරණ නිසා ඔබතුමාලා ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරු අහන්න පුළුවන් වෙන විට අග වෙන විට අපි රටේ සහල් අතිරික්තයක් තිබුණා. ඒ නිසා තමයි 2015 ඔබතුමාලාගේ අගමැතිතුමා ආපු ගාම අර මත්තලට ගිහිල්ලා වීටි ගබඩා කළේ. ඒ නස්කූණි කමම තමයි මේ රටට ලැබුවේ. ඒ නිසා දැන් මේ තමුන්නාන්සලා අවුරුදු 4මාරක් තිස්සේ ක්‍රමානුකූලව කෘෂිකර්මාන්තය සහ වීගොවිතන කඩාවැටීමේ පියවර නිසා තමයි මේවා හේතු වෙලා තියෙන්නේ. මට පැහැදිලි ඔබතුමාගේ. මෙහෙම ඒ 4මාරේ වැඩේ හරියට කරා නම් මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තය ජනාධිපති වෙන්නේ නැහැ නේ. ඒ 4මාරේ කරපැද්දි මෙතුමත් මතක් කරා. මාත් එතන ඉන්නවා. ඔබතුමාලා මේක ගන්නකොට කිව්වේ නෑ හතර. ඔය කතාව අපිත් එදාස්ස කිව්වා. මහින්ද රාජපක්ෂ මහත්තයා ණය උගුලක දැම්මා, සූර්ය ක්‍රීඩාංගන හැදුවා, අනවශ්‍ය විදියට හම්බන්තොට සම්මන්ත්‍රණ ශාලා ගැහුවා. ඒ නිසා අපි හිර වුණා. දැන් අද ආයේ ඔබතුමාලා කියන්නේ කිව්වොත් එහෙම අපි වගේම ඔබතුමාලටත් මහින්ද හතරමාරක් ගන්න වෙනවා. ඒ නිසා ඇත්තත් එකද. ඒ නිසා මේ හාල් මිලට උත්තරයක් විදියට ඕක නෙමෙයි. මිනිස්සුර කන්න ඕනනේ ඔක්කොම ඉස්සර කන්න බොන්න පුළුවන් වටපිටාවක් හැදෙන නිසා මිනිස්සුගේ එදා වේල බඩගින්නට උත්තරයක් ඔල ඉදිරි ගමන යන කියන එක කියන ගමම්ම අපේ නීතිඥ මහතුරු දෙන්නෙක් වින්න හිඳ කියනවා. දැන් මේ දේශපාලන දඩයම් කෙලිවර වෙලා කිව්වර දැන් ඇක්සිඩන්ට් එක ගැන මෙතුමා කිව්වා මට එච්චර නීතිමය අවබෝධයක් නැතුණත් මට සාමාන්‍ය සරල අවබෝධයක් තියෙනවා කරු ඇමතුමනි අපේ පාර්ලිමේන්තු සම්ප්‍රදායට පිටින් ඒ අතරඟුර ගැනීම සිදුවාය කියලා කතානායකතුමා ප්‍රකාශයක් කරා. ඒක ගැන මටත් තියෙන මොකද ඕන වැරදක් කරොත් මිනිමරුම් චෝදනා තියෙනවා. ඕන වැරදක් වුණොත් ඒ තියෙන චෝදනාවට දඬුවම් දීමට පිටිපස්සට යන දේශපාලනඥයෙක් කාටත් එක පොදුයි. ඒක ගැන අපි කතා දෙකක් නැහැ. හැබැයි අර පාර්ලි චම්පික රණවක අමාත්‍යවරයා අරතරම් හදිසි අර විදියට අත්තරින්ගයට ගැනීම යුතුද? මං අහන්නේ මේ සමාජය තුල දකින්න කෝණෙන් ඇහේ. එහෙම නැතුව ඊට වැඩිය සාධාරණ ක්‍රමවේදයක් තිබුණ නැද්ද? ඒක මම හිතන්නේ මේ රටේ ජනතාව බලාගෙන ඉන්නවා. අර පරණ සරත් පොන්සේක අතරුංග ගැනීම හා සමාන විදියට රජයේ කටයුතු කරාගෙන එක ජනතාව හිතනවා. ඊළඟ එක තමයි මම ඔබතුමාට මේ වෙලාවේ කියනවා මේ ආණ්ඩුව යහපත් ගමනක් යන්න අපේ ජනාධිපතිතුමා උත්සාහ කරත් සමහර පළාත් දේශපාලනඥයෝ මේක වෙනත් විදියට පාවිච්චි කරනවා. මම මෙලා උදාහරණයක් කියන සබර්ගම පළාත් සභාවේ පහුගිය දිනක ගුරුපත් වීම පළාත් ගුරුපත් වීම වලට තෝරාගෙන ඔක්කොම කරලා පත්තින් ලිපි යවනවා. පත්තින් ලිපි ලැබලා දෙන පත්තින් ලබා ගන්න මේක මේ UMP කාර්ය තෝරලා ගුරුපත්ින් දෙන්නේ නැහනේ. ගුරුපත්ින් දෙනවා ශ්‍රී ලංකා නිදහස් ප්‍රදේශ හැම කෙනාම දක්ෂයෝ තමයි මේ ගුරුපත්ින් දි ලබන්නේ. හැබැයි සබරගම පළාත් සභාවේ වර්තමාන ආණ්ඩුකාරවරයා හදිසිය ගහන මේ පත්තින් වෙනත් දිනයක ලබා දෙනවා කියලා ලිපිය ගහලා. ඊට පස්සේ මේ ළමයි නිකන් ඉන්න එනවා සබරගම පළාත් පරිසරයට ඇවිල්ලා අධ්‍යාපන අමාත්‍යාංශයේ අතිරේක ලේකම්වරයා ගහනවා ඇයි මේක මේ වෙන්නේ නැත්තේ. ඒ ලේකම්වරයා කියනවා පුදුම වෙනවා ඒ ලේකම්වරයා මේකට අවශ්‍ය මුදල් ඒ අවශ්‍ය සියලු දේ වෙන් වෙලා තියෙන මේ රැකියා ටික දෙන්න ඕන. නමුත් ඊට පස්සේ ආණ්ඩුකාරතුමා හැම වෙලම මේ ළමයින්ට කියනවා මේ පත්වීම් ටික දෙන්න මුදල් ප්‍රතිපාදන නැහැ. මේ ආණ්ඩුව හිටපු ආණ්ඩුව මුදල් නැතුව තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. ඒක හරි හරි හාස්‍යයට උරු කරන්න මම මේ වැදගත් අමාත්‍යවරේ මේ උත්තරයක් ලැබෙන්න ඕන හින්දා මම ඔබතුමාගෙන් අහන්නේ. ඒ අනුව ඒ ඉන්න වර්තමාන ආණ්ඩුකාරවරයාගේ ප්‍රකාශය කරනකොට අර ළමයි ටික පාඩු වෙන්නේ නැහැ. ඒ ළමයි ටික කියනවා ටිගිරි කොබ්බකඩුව මැතුමා ඉන්නේ ළමයි ටික කියනවා අර ලේකම්තුමිය කිව්වා මුදල් තියෙනවා කියලා. ඊට පස්සේ එතුමා ලේකම්තුමිරේන කියලා ලේකම්තුමිය දොස් පවරු. මම මේ කාරණාව සම්පූර්ණ කිව්ව කරු ඇමතුමනි මේ තත්ත්වෙට පහත් තත්ත්වෙට යන්න හොඳ නැහැ. ඒ අහිංසක ළමයි මොකද අපි දන්න විශ්වවිද්‍යාලය කියලා දුක් විඳලා අහිංසක ගම්මානු ළමයි තමන්ගේ අම්මගේ තාත්තගේ ණය මුදල් වලින් මහපොලින් පෝෂණය වෙලා විශ්වවිද්‍යාල අධ්‍යාපන ලැබලා ගෙදර ගිහිල්ලා අමාරුවෙන් ගන්න පත්වීම දෙන තවදුරට දේශපාලනික අවස්ථා මත උත්සව තියලා දෙන්න සූදානම් කරන ඒත් ප්‍රශ්නයක් නැහැ. කරුණාකරලා මේ වගේ සුළු සමාජ මේක මධ්‍යම රජුරු ඔබතුමාලා දන්නේ නැතුව ඇති මෙවැනි தත්ත්වයට ආණ්ඩුකාරතුමාලාට පත් නොවෙන්න කියන කාරණාවත් ඉල්ලන ගමන් අවසන් කරනවා. මේ ගරු ඇමතුමාගෙන් පොඩි ප්‍රශ්නයක් අහලා මේ අර මම කිව්වේ කාරණාට උත්තරයක් හම්බෙන්නේ නැතුව පස් වැලිය එක තවදුරටත් මේක ඉස්සරහට මෙහෙමම යනවද නැත්ද කියන එක ඔබතුමා ගරු ඇමතිවරයෙක් විදිහට උත්තරයක් දෙනවා නම් බොහොම සතුටු වෙනවා. හොඳයි. බොහොම සතුටු ඔබතුමන්ට. ඇමතුමනි ඔබතුමන්ට අවස්ථාව. මම හිතන්නේ ඔක මුලිනුත් ඔය ප්‍රශ්නේ මතු වුණා. වැලි ප්‍රවාහන බලපත්‍රය තමයි తాවකාලිකව ඉවත් කිරීමකට සිද්ධ වුණේ. ඒක අත්වශ්‍යම කලේ తాවකාලික වශයෙන් මේ ඉදිරිම් කර්මාන්තී බිඳ වැටීම ලැබිලා තිබුණා. ප්‍රධාන සාධකයක් වුණේ වැලිවල මිල. වැලිවල මිල ඉහළ යාම සඳහා එක්තරා ප්‍රමාණයකට බලපෑමක් සිදු වුණා මේ වැලි ප්‍රවාහන බලපත්‍රය කියන කාරණය. ඉතින් ඒක නිසා తాවකාලිකව ගත්ත පියවරක් විතරයි. එහෙම නැත්නම් ඒක ස්ථිර මේ තීන්දුවක් නෙවෙයි කියන එක තව පැහැදිලිව කියන්න ඕනේ.
අපිට මේ දැනීමකට ලක් වෙලා නැහැ. නමුත් පළාත් සභාවක උරුපත්වීම් දීලා තිබුණා නම් පළාත් සභාවට බලය තිනවා උපාධිධාරී උරුපත්වීම් දෙන්න. මොකද අනිත් උරුපත්වීම් විද්‍යාපීඨේ වයින්නේ මහා රේකී අමාත්‍යංශය හරහා. හැබැයි එතෙන්දී ප්‍රතිපාදන අපි දන්නවා දැන් හුඟක් කියවේ ඉම්ප්‍රෙස්ට් එක එනවා. ප්‍රතිපාදන එනවා. හැබැයි මුදල් වශයෙන් ඒවා ලැබෙන්නේ නැහැ. ඒ තත්ත්වේ මේ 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 අත් වශයෙන් දැන් අපිට විමධ්‍යගත ආයවෙන් දුන්න ප්‍රතිපාදනවලත් ඒ ප්‍රශ්නේ තියෙනවා දැන්. හරි. ඉතින් ඒ නිසා ආණ්ඩුකාරතුමා ඒගොල්ලන්ගේ මේ ගණකාධිකාරී විමසලා ඉතිවෙන මුදල් ලැබෙනවද නැද්ද කියන උඩ తాවකාලිකව එවෙන් දෙයක් කරලා ඇති. නමුත් ඒක අපි ඔබතුමා තිරපු කැබිනට් අධ්‍යාපන අමාත්‍යවරයෙක් කියන දේ ඊට වඩා දෙයක් මෙතනදී කියන්න බෑ. මොකද ඇත්ත වශයෙන්ම උන දේ මොකද්ද කියන කාරණේ අපි දන්නේ නැති නිසා. ඊළඟ කාරණේ තමයි අපි දැක්ක දැන් අපේ විජේසිරි මේ චමින්ද මන්ත්‍රීතුමා කිව්වා FCID එක සම්බන්ධයෙන්. ඇත්ත FCID එක විසිරලා හැරලා තියෙනවා. FCID එක පිහිටුවේ කැබිනට් පත්‍රිකාවක් ගිහිල්ලා පොලිස් ආඥා පනතේ පොලිස් නිලධාරීන්ගේ මේ මේ ඇඳුම් පිළිබඳව තිබිච්ච වගන්තියකට තමයි මේක යාකල්ලා හිටන් FCID එක පිහිටුවේ. හැබැයි ඇත්ත වශයෙන්ම FCID එක විසිරෙන්නේ නැතුව තියාගත්තා නම් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ මම කලින් ආණ්ඩු හිටු මැතිතුරුන්ටම තමයි. ඉතින් එක විදිහකින් FCID එක විසිරුවා හැරියා. මොකද අපි හොඳ නැහැ කියපු දේ තියාගන්න අවශ්‍ය නැහැ. ඒක තමයි එතනින් පෙන්නේ. ඒක විධිමත් විදිහට හදලවත් අවශ්‍ය නැහැ. විධිමත් විදිහට හදන්න බෑනේ. ඒක ඒක FCID එක අවශ්‍ය නැහැ. ඒක රහස් පොලිසියට පුළුවන් මේ පරීක්ෂණය කරන්න. වංචා විමර්ශන අංශයේ තියෙනවා. ඒ ඔක්කොටම ඒවා කරන්න පුළුවන්. එසේ තිබෙද්දී මේ නීත්‍යානුකූල නවන ආකාරයෙන් පිහිටූපේ එක විසිරුවා හැරලා තියෙනවා. ඉතින් ඒක හරි. ඊළඟට පොලිස් නිලධාරීන් සියල්ලම ස්ථානමාරු කරන්නේ පොලිස් කොමිසමෙන් නෙවෙයි. ඉහළ උසස් තනතුරු දරන පොලිස් නිලධාරීන් පමණක් පොලිස් කොමිසම හරහා තමයි ස්ථානමාරු වීම කරන්නේ. ඒ ප්‍රතිපත්තිය තමයි පහුගිය කාලේ අනුගමනය කළේ. පොලිස් කොමිසම හරහා තමයි සියලු උසස් පොලිස්යන් දැන් එහෙම අවශ්‍යතාවයකුත් තියෙනවනේ. දැන් උදාහරණයක් වශයෙන් දැන් මේ දිනවල එන කොමිසමේ අපි පැහැදිලිව දකින්න උසස් පොලිස් නිලධාරීන් කොයිතරම් ආකාරයෙන් වගකීම් විරහිතවද කටයුතු කරේ කියන එක දැන්වීම ලැබිලත් ඒක සංනිවේදනය නොකිරීම කියන කාරණේ. ඉතින් එහෙමනම් ඒ එවැනි නිලධාරීන් ඒ ස්ථාන මාරු කිරීම වෙනත් තැන් වලට යැවීම ඊළඟට රහස් පරීක්ෂ පොලිසියට දැන් හිටපු ප්‍රධානිය විශ්‍රාමගේ ඇවිල්ලා කෙනෙක්පත් කිරීම මේ සියල්ල කරන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒක පොලිස් කොමිසම හරහා ඒක කරන්නේ පහළ නිලධාරීන්ගේ පොලිස් කොමිසම හරහා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට අපි තව එකක් කාරණයක් කියන්න ඕනේ. දැන් මේ මාසේ එකහමාර තුල පාතාලයේ කල්ලි අතර ගැටීම් වෙලා පාරේන අහිංසකව අපි දැක්කා මිය ගියා වාහනේ ගිය එක කාන්තාවක් වෙඩි වැදිලා. එවැනි සිද්ධීන් මේ මාසේ එකහමාර තුල දකින්න තිබුණේ නැහැ. ඊළඟ කාරණය තමයි පොලිස් මාධ්‍ය ප්‍රකාශයක් ගැන කිව්වා. දැන් මම හිතන්නේ අපි හේෂා විතානගේ මන්ත්‍රීතුමා දන්නෝ ඇඹිලි පිටියේ වෙච්ච සිද්ධිය සම්බන්ධයෙන් පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා කරපු ප්‍රකාශය. හරි. ඒ වගේම අනුරාධපුරයේ අර ගරාජ් එකක් පවත්වාගෙන ගිය පුද්ගලයා මියගිය අවස්ථාවේදී මරපු අවස්ථාවේදී මියගිය පුද්ගලයාව වින්දිතයව සකකරුවෙක් කරන විදිහට තමයි ප්‍රකාශ කළේ. ඒ විතරක් නෙවෙයි. ආසන්නම සිදුවීම තමයි පාස්කිරිදා ප්‍රහාරය වෙච්ච දවසේ ඉස්සල්ලාම කරපු එදින සවස කරපු මාධ්‍ය ප්‍රකාශනයේදී ඇහුවාම අර යවපු චක්‍රලේඛනය ගැන කිසි දෙයක් දන්නේ නැහැ කිව්වා. ඉතින් මේ මෙවැනි මාධ්‍ය ප්‍රකාශකවරු ඉන්නවට ඕන හොඳයි නැති කරන එක. අවශ්‍ය වෙලාවේදී පොලිසියට පුළුවන් ජනතාවට කරුණු පැහැදිලි කරන්න ඒ විශේෂ අවස්ථාව සම්බන්ධයෙන්. ඊළඟට වරාය ස්කෑන් යන්ත්‍රය ගැන කතා කළා. වරාය ස්කෑන් යන්ත්‍රය ඇමරිකානු සමාගමක් මගින් තමයි සවි කළේ. ඒක උපකොන්ත්‍රාත්කරුවා ඉදිකිරීම් කරුතු කරපු මනුස්සයරත් තාම මුදල් ගෙවලා නැහැ. ඒක මම හොඳටම දන්න කාරණේ. ඊළඟට මේ ස්කෑන් යන්ත්‍රේ කරන්නේ හැම කන්ටේනර් එකකටම ඩොලර් 12ක් අය කරනවා. ඒ කියන්නේ සමාගමට. ඒතර ඒ සමාගමෙන් තව කාට වරි මොනවද යන්න දෙන්නේ අපි දන්නේ නැහැ. නමුත් මේක තමයි ඇත්ත තත්ත්වය. ඉතින් ඒ තුලින් අවස්ථාව දෙන දැන් ඒ කියන වංචනික කටයුත්ත නිසා මේක අත්තිට මේ වංචනික කටයුතු නේ මම කිව්වේ. ඩොලර් 12ක් ඒ සමාගමට යනවා. සමාගමට යන කාරණය නවත්තලා දාලා මේ හරහා ස්කෑන් එක හරහා හොරබඩු යනවද විධිමත් යනවද කියන කාරණේ ස්කෑන් එක අපරාධයක් නේද කරන්නේ? නේ ඒක වෙන සමාගමකට දීලා ඒක ඊ ආදායම ඩොලර් 12 ගානේ කන්ටේනර් එකකට යනවා කියන්නේ විදේශ විනිමය වශයෙන් ගත්තාම ඒක විශාල මුදලක්. ඊළඟ කාරණේ තමයි සේවකයෙකුට කරපු ප්‍රශ්නේ ස්කෑන් යන්ත්‍රයේ මගින් යම් කිරණක් යනවමනේ අනිවාර්යයෙන්ම.
කන්ටේනර් සරහා කිරණක් යවලා තමයි ඒ ප්‍රතිබිම්බ ලබා ගන්න පුළුවන් වෙන්නේ පින්තූර. එතකොට ඒක දැන් අපි දන්නවා එක්ස්රේ රූම් එකට අපි යන්නේ නැහනේ. එක්ස්රේ කරන එක්කෙනා ස්කෑන් කරන එක්කෙනා ස්කෑන් මැෂින් එක කරන එක්කෙනා පිටින්දගෙන තමයි තාක්ෂණ නිලධාරිය ඒ කටයුත්ත කරන්නේ. රෝගියා විතරයි ඒක ඇතුලේ ඉන්නේ. එතකොට මේ ස්කෑන් යන්ත්‍රයක් තීන තනින් සේවකයෝ එහාට මෙහාට යන නිරන්තරයෙන් ගැවසෙන ආකාරයෙන් එවැනි දෙයක් කරනකොට එහි වෙන සැකයක් සේවකයෝ තුල එනවා. ඉතින් ඒක රජයට සිද්ධ වෙනවා පරීක්ෂා කරලා ඒක යම් කිසි තහවුරුවක් කරන්න තියෙනවා. පාර්ලිමේන්තුවේ ප්‍රවේශ වීමටත් දැන් මන්ත්‍රී ප්‍රවේශයටත් ස්කෑන් යන්ත්‍රයක් හයි කරලා තියෙනවා. නෑ නෑ ඒක ඒක ඊට වඩා වෙනස්. ඒ මේ නෑ මේක කිරණ යන්නේ නෑ. ඒව සාමාන්‍යයෙන් මනුෂ්‍යයන්ට අහිතකර නොවන ආකාරයෙන් දීලා තියෙනවා. නෑ හෝටල් වල හැම එකම ඒව සවි කරලා තියෙනවා. හැබැයි මේක එහෙම නෙමෙයි කන්ටේනර් එකක තියෙන යකඩේ පසාරු කරගෙන කිරණ යන්න පුළුවන් මට්ටමට තියෙන්නේ පෑනේ ඒක. ඒතර කොයිතරම් බලපෑමක් එතන වෙන්න පුළන්ද කියන ප්‍රශ්නේ සාධාරණ සැකයක් සේවකය තුල ආවා. ඊළඟට MCC ගිවිසුම ගැන අසං කළා නෑ. දැන් MCC ගිවිසුම ওই වෙලාවෙ ගෙනාවේ ඇයිද කියන එක මේ ගිය සතියේ සජිත් ප්‍රේමදාස මහත්තුමා එතුමත් ප්‍රශ්නමතු කළා. මම පරද්දන්නම ගෙනව පෙරද්ද කියලා කැබිනට් එකට මේක. එතුමා පවා ඒ ප්‍රශ්නමතු කළා. ඒ නිසා MCC ගිවිසුමට අදාළව ඊට පෙර තව 52ක් ආවා. ඉඩම් බැංකු පනත සහ ඉඩම් හිමිකම් පනත. මේ දෙකටම මොකද්ද වුනේ? ශ්‍රේෂ්ඨාධිකරණයේ තමුන්නාන්සලා ඒක ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා විපක්ෂ මන්ත්‍රීවරු. තවත් පුරවැසියෝ ගිය වෙලාවේදී පළාත් සභාවලින් විමසන්නේ නැතුව මේක සම්මත කරන්න බැහැයි කියන මතය උඩ ඒක ක්‍රියාත්මක කරන්න ලැබුණේ නැහැ. ඊළඟට MCC ගිවිසුම කැබිනට් එකෙන් අනුමත කළා. අත්සන් කරන්න හිටියේ ඒ සති ඒ ජනාධිපතිවරණ කලින්. හැබැයි ඒක කෙසේ හෝ කල් ගියා. ඒ කල්යෑම තුලින් ඊට පස්සේ ඒක අපි අත්සන් කළේ නැහැ. ඒක අධ්‍යයනය කරන්නයි කියලා කවුටුවක්පත් කළා තිනු. ඒකට මුදල් වැය වෙන කාරණයක් නෙවෙයි. ඊළඟට දැන් ජනාධිපතිතුමා ඉන්දියාවට ගියා. මොකද ජනාධිපතිතුමා පැහැදිලිව කිව්වේ ජනාධිපතිතුමෝ පොලිස් බලතල සහ ඉඩම් බලතල පිළිබඳව අපිට කටයුතු කරන්න බෑ. ඉතින් පැහැදිලිව කිව්වා. ඒකම පැහැදිලිව කිව්වා. ඊළඟට ෆෙඩරල් මට දෙන්න බෑ. පැහැදිලිව කිව්වා. ඉතින් ඒක නිසා ඍජුව මේ ප්‍රතිපත්තිය ඡන්ද දුන්න ඡන්දදායකයාගේ මතය මැන්ඩේට් එක ක්‍රියාත්මක කරන බව තමයි ඒකම පැහැදිලිව කිව්වේ. දැන් ඉන්දියාවේ අද විශාල කලමීම කාලකෝටි දැන් සෑහෙන පිරිසක් මිය ගිහිල්ලා පුරේසි පනතත් එක්ක. ඉතින් ඒක නිසා ඒ කාරණේ ඊළඟට විදේශාඥ සුසුනහිලා ජර්මන්තන මිතුරා කිව්වේ ඇයි කෙරළ පිටිය 300 මෙගවට් 300ක බලාගාරය ගියේ LTL එකට ලංකා ට්‍රාන්ස්ෆෝමර්ස් එකට ඒකේ මැෂිනරි ඔක්කොම ගන්න ගියේ ජර්මනින්. ඒ නිසා තමයි ජර්මන්තනුත් මේක දන්නේ. ඒගොල්ලන්ට ගියේ LTL එකට ගිය ටෙන්ඩර් එක ඒගොල්ලන්ට නොදී ඇපිල් එකට ගිහිල්ලා හිටන් ඊට වැඩියෙන් තිබිච්ච චීන සමාගමට දුන්නා. ඊට පස්සේ උසාවියේ නඩු කිව්වා අවුරුදු 4 මාරක් වෙනකන් බැරි වුණා මෙගවට් 300 නිෂ්පාදනය කරන්න අපේ රටට. ඊළඟට මේ මහ බැංකු අධිපති දැන් අපිපත් කළේ කවුද? සම්මානීය මහාචාර්යවරයා WD ලක්ෂ්මන් මහත්මයා. එතකොට 2015 ඇවිල්ලා පත් කළේ කවුද? ලංකාවේ පුරවැසියෝන අර්ජුන මහේන්ද්‍රන්. ඒකේ ප්‍රතිඵල භුක්ති විඳා. ඉතින් ඒක නිසා ෆිච් රේටින් එක නැතලා ෆිච් රේටින් පිළිබඳව මුදල් අමාත්‍යාංශයේ පැහැදිලි කිරීමක් දුන්නා. ඊළඟට වැට්ටිවත් කිරීමෙන් ඒ රුපියල් බිලියන 560ක අවාසියක් වෙන එක ඒගොල්ලෝ ගත්තා වුණාට ඒකේ පැහැදිලි කිරීම මුදල් අමාත්‍යයෙන් ශෙන්කලම ඒක දීර්ඝ විස්තරයක් නිසා මේ වෙලාවේ කරන්න යන්නේ නැහැ. ඊළඟට ආර්ථික ප්‍රතිපත්තියේ අයවැයක් මගින් ඉදිරිපත් කරන්නේ 3 වෙනිදා ඉදිරිපත් කරන ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ එතුමා පැහැදිලි කරනවා කොහොමද අපේ ප්‍රතිපත්ති සකස් කරලා ඉදිරියට යන්නේ කියන එක එතුමාගේ ආණ්ඩුවක් තුළ. ඔව් අමතකනේ අර මේ චීන ව්‍යාපෘතිය කියන්නේ මේ වරාය සහ නැගෙනහිර ජටිය වගේ දේවල් ආපස්සට හරවන්න පුළුවන් නෑ නෑ ඒක අසංකල ඉවරයෙන් ගිවිසුම අසංකල ඉවරයි. ජාත්‍යන්තරයෙන් ගිවිසුමක් අසංකලාම ඒක ආපස්සට ගන්න බෑ. ගන්න ඕන ඇමිකබලි සෙටල් කරගන්න. ඒ කියන්නේ දෙපාර්ශ්වයේ එකඟතාවයෙන් පමණයි ඒක වෙනස් කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒක නිසා තමයි ප්‍රශ්නේ. දැන් 30 ඇලිරක් එක 2015 සැප්තැම්බර් 29 අසංකල්ලා කරුණු 20 කරුණු 17ක් සම්පූර්ණ කළ ඉවරයි. සම්පූර්ණ කළ නැතුව තියෙන ව්‍යවස්ථා සංශෝධනයයි ට්‍රුත් කොමිෂන් එකයි සත්‍ය පිළිබඳව කමිටුවයි ඊළඟට ප්‍රතිප්‍රස්තවන්තය විතරයි. ඔබතුමාලා දින ඔය අවබෝධය අර ඔබතුමාලා මේ වේදිකාවේ ඉන්න සමහර වර්තමාන ඇමතිවරුන්ට නෑ. කියන්නේ අපි ආපු ගමන් මේකද විමලිවර සමාජයේම කියන්නේ අපි ආපු ගමන් මේක ඉවර කරනවා ගලවල විසික් කරනවා. ගමේ බුද්ධිමත් මේ සාමාන්‍ය දැනුම තියෙන මිනිස්සු ඕක පිළිගන්නවා. නෑ ඒ වුණාට මම ඒකට හේතුව මම එකක් කියන්න ඕනේ. හොඳම උදාහරණය තමයි කොළඹ දිස්ත්‍රික්කයේ අපේ ජයග්‍රහණය තිබුණේ කොළඹ නගරේ ඉන්නේ. කොළඹ නගරෙන් සජිත් ප්‍රේමදාස මහත්මයා තමයි ජයග්‍රහණය කළේ. හැබැයි එතනින් මෙහාට ගත්තාම
කඩුවල 58000 වැඩි ඡන්ද. සුජීව සේනසිංහ මහත්මයා තමයි ප්‍රමුතුමන්ලගේ සංවිධායක. ඊළඟට අපි ගන්නකොට හෝමගම 66000යි. කැස්බෑව 61000යි. මහර්ගම 43000යි. මේ ප්‍රදේශය නියෝජනය කරන්නේ මධ්‍යම පාන්තික, ඉහළ මධ්‍යම පාන්තික, උගත් බුද්ධිමත් සහ තරුණ පිරිස්. මෙන්න මේ පිරිස තමයි කොළඹ දිස්ත්‍රික්කේ මම අනිත් ඒවා දුරට යන්නේ නැහැ. ඒ වෙනස ඇති කළේ. ඒ නිසා අපි මතක තියාගන්න ඕනේ ඒ අය ඔබතුමාගෙන විදිහේ එහෙම ඡන්ද දුන්නේ නැහැ. බුද්ධිමත් විතරක් තමයි ඡන්ද දුන්නේ. වැරදි ආමන්ත්‍රණයක් කියලා කරනවා. නැහැ, ඒ ආමන්ත්‍රණය කවුරු කෙසේ කළත් ඡන්දදායකයිට වඩා බුද්ධිමත්ව කටයුතු කළා. අනිත් එක මම පැහැදිලිව අවසන් කරන්න ඕනේ මේ ජාතික ප්‍රශ්නේ, ජාතික ජාතිකත්වයේ ගත්තේ අපි නෙමෙයි. දකුණ ජනතාව නෙමෙයි. ජාතිකත්වය අපි පෝෂණය කළෙත් නැහැ අපි මැතිවරණ ව්‍යාපාරය තුළ. හැබැයි ජාතිකත්වයේ ගත්තේ උතුරු නැගෙනහිර ප්‍රදේශවල නායකයෝ. අපි දැක්ක වේදිකාවේ මම නම් කරන්නේ දේශපාලනඥයෙක් නම් විවිධ දේශපාලන සංවිධාන පක්ෂ නියෝජනය කරන අය ඒක තමයි ගත්තේ ස්මතු කළා හිටා. ඒකට ප්‍රතිචාරය දැක්වීම තමයි දකුණ ජනතාව සිදු කළේ. හොඳයි. බොහොම ස්තුතියි. වට දෙකක කතාබහ අවසන් වෙනවා. අපි අවසන් වටේදී හමු වෙමු. කෙටි විරාමයකට යමු. ඇතනැත්ත අවසන් වටයයි අපි මේ ආරම්භ කරන්නේ. අප පැහැදිලිවම මේ මොහොත වන විටදී මේ ගත වුණු කාල සීමාව ඇතුළතදී වර්තමාන රජය යම් යම් ගත් ක්‍රියාමාර්ග, ඒ වගේම යම් යම් මුහුණ දුන්නු කාරණා පිළිබඳව වාද විවාද කෙරුණා. ජනතාවට අපි භාර කරන මේ දේවල් පිළිබඳ තීන්දුව තීරණ ගන්නට දේශපාලන වේදිකාවේ ලබා දුන් පොරොන්දු තිබුණා. ඒවා ඉෂ්ට කිරීමේ ප්‍රායෝගිකත්වය පිළිබඳ කතා කෙරුණා. ඒ වගේම පක්ෂ ඇතුළේ ක්‍රියාත්මක වන පක්ෂයේ ඒ මතධාරීන් පල කරන අදහස් තිබුණා. මේවා කොයිතරම් දුරට ජනගත වී තිබුණත් යථාර්ථය කුමක්ද කියන දේ පිළිබඳ මනා පැහැදිලි කිරීමක් අද දවසේදී වට දෙකක කතාබහ ඇතුළතදී පක්ෂ විපක්ෂ සිදු කෙරුණා. අවසන් වටේ අදහස් පළ කිරීමට අවස්ථාව චමින්ද විජේසිරිමන්තුමනි ඔබතුමන්ට. සමහර අපි මොනවා කිව්වත් විශේෂයෙන්ම අපි විපක්ෂයේ හැටියට කියන දේවල් සමහර වෙලාවට ආණ්ඩුව විවේචනය කරනවා කියන කාරණේ සමාජයේ සහ ආණ්ඩුව දකින්නම ඇත්තේ. නමුත් අපි දැක්ක මුත්තේට්ටුවේ ආනන්ද හිමි, ඒ වගේම පූජ්‍ය පාහිංගල ආනන්ද හමුදුරන් වහන්සේලා දෙනම උන්වහන්සේලා විශාල කැපකිරීමක් මේ රජයේ බලයට ගේන්න කටයුතු කරපු හමුදුරන් වහන්සේලා හැටියට ඊයෝන්ගේ හඬ අවදි වුණ අමාත්‍ය තුන. උන්වන් පැහැදිලිව ප්‍රකාශ කරනවා මේ වර්තමාන ආණ්ඩුවේ නායකත්වය සහ ආණ්ඩුව ගේන්න කටයුතු කරේ පෞගේ කාල වකවානුව තුළ විච්ච දූෂණ සහ වංචා සහ හොරකම් වගේම ඒ ආයතන පාලනය කිරීමට අවශ්‍ය සුදුසු නායකත්වයන් යදෝපු නැහැ කියන කාරණා. ඒ වගේම උන්වහන්සේ ප්‍රකාශ කරන මේ ආණ්ඩුවත් ඉතා ඉක්මනින් එවැනිම පරණ ක්‍රමවේදයටම හොර සහ වංචාකාරයන් ආයතනවලට පත් කරමින් ඒ කටයුතු කරගෙන යනවා. මීට විරුද්ධව පෙළ ගැනීම කටයුතු කරනවා කියන කනිසා ගරු ඇමතුමනි, අපි ඔබ කෙසේ වාද කරත් විවාද කරත් මේ රටේ අනාගතය, මේ රටේ පුංචි දරුවන්ගේ ඒ අනාගතය නිර්මාණය කිරීම අපට වගකීමක් තියෙනවා. ඉතින් ඒවා පෑරහැරීම කියන කාරණේ පැහැදිලිවම අද ආණ්ඩුව නිර්මාණය කරන්න අපවිච්ච කැපවිච්ච බේසමාංචි විච්ච මේ මහා සංඝරත්නයම අපිට වඩා හොඳින් මේ ආණ්ඩුවේ ක්‍රියාදාමයේ පිළිබඳව හොඳට විග්‍රහ කරනවා මාධ්‍ය තුළ සහ රට තුළ. ඒ නිසා අපි විශේෂයෙන්ම කියනවා පැහැදිලිව අපි දකිනවා දිගින් දිගටම ආණ්ඩුවේ ජනතාවට දීපු බලාපොරොත්තු වසකට දාලා පැත්තකට දාලා තම තමන්ගේ දේශපාලන න්‍යාය ඉදිරියට ගියමේ සඳහා කටයුතු කරනවා. විශේෂයෙන්ම අපි කොටින්ම ඉල්ලීමක් කරන දැන් ඔහාරක විගණනයක් කරලා තියෙනවා මහා බැංකු වෙනුම් කරපු එක්සත් ජාතික පක්ෂයේ දිගින් දිගටම එල්ලවිච්ච බරපතල ප්‍රකාශයක්. ඒ වගේම පසුබිලේ මන්ත්‍රීවරු හැටියට අපිට අපේ පාක්ෂිකයර රටේ සමස්ත ජනතාවටම තිබිච්ච බරපතල ප්‍රශ්නයක් මේක. දැන් අපි දන්නවා බිලියන ත්‍රිලියන 3ක උතුමාල කියන විදිහට ත්‍රිලියන 3ක මහා මුලල වංචාවක්. මේ ණය ගැනීම සඳහා විශේෂයෙන්ම මේ අවුරුද්දේ තියෙන ණය ගැනීම සඳහා හරි අඩක් මේ ත්‍රිලියන 3 ලබා ගැනීම කටයුතු කරන්න පුළුවන්. හැබැයි අද වෙනකම් මේ වෙනකම් අපර ජනාධිපතිතුමාගෙන්වත් අගමැතිතුමාගෙන්වත් මේ ඔහාරගේ විගණනයේ තියෙන තොරතුරු පිළිබඳව ඒ කවුද සැබෑ වංචාව සිද්ධ කරලා දෙන කවුරුන්ද කියන කාරණේ පිළිබඳව අපට දැනගන්න අවස්ථාවක් කියලා නැහැ. ඉතින් අපි විශේෂයෙන්ම කියනවා මේ ආණ්ඩුව නැවත වතාවක් හදන්නේ ඊළඟ මහා මැතිවරණය ඉලක්ක කරගෙන ඔවුන්ගේ තුනෙන් දෙක බලය ගැනීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙළ නිර්මාණය කිරීම. අද අපේ බොහෝ දෙනා දකින දේවල් අද උතුරේ නැවත වතාව ජාතික ප්‍රශ්නයක් මුල් තැරගෙනකට තමන්ගේ දේශපාලන අරමුණ කරා යන්න පුළුවන් වැඩපිළිවෙළක් හසුරලා තියෙනවා. ඒ හැසිරීම සිද්ධ කරන්නේ කවුද? ඒ හැසිරීම යට කවුද ඉන්නේ කියන කාරණේ මේ රටේ ජනතාව දැනගන්න ඕනේ. මොකද අපි දන්නවා තුනෙන් දෙකක බලය ලබා ගැනීමෙන් වර්තමාන ආණ්ඩුව විශේෂයෙන් මහා දේශපාලන ක්‍රමාන්තයන් නැවත දියත් කරනවා. ඒ සඳහා තමන්ගේ බලල්ලත් උතුරේ ඉන්න තමන්ගේ බලල්ලත් එක්ක ක්‍රියාත්මක වෙන උතුරේ ඉන්න ජනතාවගේ වීරයාභාර පත්වෙමින් ඊළඟ මහමැති වෙන සඳහා ඔවුන්ගේ කණ්ඩායම ඉදිරිපත් කර ගැනීම ඔවුන් සඳහා
ලබා ගන්න කණ්ඩායම වැඩි කරමින් ඊළඟ තුනෙන් දෙක ලබා ගැනීම සඳහා ශක්තිමත් වේ. එහෙනම් මේක තමයි ප්‍රධාන පැහැදිලි අරමුණ මේ ආණ්ඩුව තුළ තියෙන නිසා මෙවැනි අන්තවාදී තුළ තමන්ගේ දේශපාලන අසුරුනේ මේ රට නැවත 80 දශකයට ඇදගෙන ගිහිල්ලා තවත් රට වට්ටලා ආර්ථික වශයෙන් සමාජීය වශයෙන් වැට්ටීම කියන කාරණේ තමන්ගේ දේශපාලන අවශ්‍යතාව වෙනුවෙන් පෙනී හිටිනවා. මම හිතනවා මේක මහත් පහත් ක්‍රියාවක් කියන කාරණේ සමාජය තුළ පෙන්වන නිසා විශේෂයෙන්ම අපි කියනවා ඊළඟ මහා මැතිවරණය තුළ මේ රටේ වර්තමාන ආණ්ඩුවට තමන්ට බලය දුන්න ආණ්ඩුව තමන්ගේ නොහැකියාව වාදක්වමින් කටයුතු කිරීමේ ප්‍රතිඵලයක් ලැබේ. එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ කණ්ඩායම නැවත පාර්ලිමේන්තුවේ ග්‍රාමාත්‍ය ධුර අමාත්‍ය ධුර ලබා ගැනීමෙන් නැවත මේ රට සාමකාමීව සහ රටේ ස්වාධීනත්වය ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්න පුළුවන් ශක්තිමත් ආණ්ඩුව නිර්මාණය කිරීමට අවශ්‍ය වැඩපිළිවෙළ නිර්මාණය කිරීම සඳහා කටයුතු කරනවා කියන කාරණේ මතක් කරමින් විශේෂයෙන්ම 2020 ලබන තව දවසකින් ලබන්න තියෙන මේ සියලු දේ සිතුම් පැතුම් ඉටු වෙන නව වසරක් ප්‍රාර්ථනා කරමින් ස්තුති ප්‍රකාශ කරනවා. බොහොම ස්තුතියි ඔබතුමන්ට පැමිණීම වෙනුවෙන්. සිසිර ජයකුඩි මන්තුමනි ඔබතුමන්ට අවස්ථාව. දැන් දන්නවා එක්සත් ජාතික පක්ෂයට බරපතල පරාජයක් හිමි වෙලා තියෙනවා. රටේ ජනතාව මේ පරාජය හිමි කර දීලා තියෙනවා. ඒ නිසා නැවත නැගී සිටින්න බැරි ආකාරයේ කඩාවැටීමක් එක්සත් ජාතික පක්ෂය ලක් වෙලා තියෙන්නේ. දැන් අපිට මේ වෙලාවේ පේන තියෙන දෙයක් තමයි ඔවුන් තුල තියෙන අභ්‍යන්තර කුලල්කා ගැනීම සහ බල අරගලය. ඉතින් දැන් ඒ බල අරගලය ඔස්සේ ගමන් කරනවා මිසක්ක අවුරුදු හතරමාරක මේ රටේ ආර්ථිකය විනාශ කිරීම සහ ඒ එක්සත් ජාතික පක්ෂය කඩාවැටෙන්න බලපාපු මේ රටේ ආර්ථිකය කඩා බිඳ දැමීම මේවා කොහොමද අවම කරගන්න කියන කාරණේ එක්සත් ජාතික පක්ෂය සාකච්ඡා කරන්නේ නැහැ. රටේ ජාතික ආරක්ෂාව විනාශ කළා, අන්තවාදයට පහසුකම් සැපෙව්වා, ඒවෙන් මිදිලා මේ රටේ සිංහල දෙමළ මුස්ලිම් සියලු දෙනාටම යහපත් ආකාරයෙන් ජීවත් වෙන්න අවශ්‍ය පරිසරයන් නායකත්වය බිහි කිරීම පිළිබඳව ඔවුන් අවධානය යොමු කරන්නේ. දැන් ඔවුන් අභ්‍යන්තර අරගලයක් තියෙනවා. ඒ තවුන් පරාජය වෙන්න හේතු රටේ ආර්ථික කඩාවැටීම, මහා පරිමාණ එතුමක අර මහා බැංකු බැඳුම් කරවලකම ගැන මේ වගේ රටේ සිදුවෙච්ච මේ තියෙන්නේ අපි සිදු කරපු වංචා දූෂණ පිළිබඳව ඉදිරිපත් කරපු බරපතල චෝදනා රාශිය. ඒ නිසා දැන් උන් ඒ පිළිබඳ ස්වයන් විචාරයක් කිසිසේත් සිදු කරන්නේ නැහැ. තමුන් පරාජයට පත්ුනේ ඇයි? ආරක්ෂා බිඳ වැටීම, ආර්ථික කඩාවැටීම, මහා බරපතල ආර්ථික සහ මේ හොරකම් වංචා දූෂණ පිළිබඳව රටේ රාජ්‍ය යාන්ත්‍රණය විනාශ කර දැමීම, රටේ ජාතික සහ සංස්කෘතික වශයෙන් සිදු කරපු හරපද්ධතීන් වල විනාශය. දැන් මේවා පිළිබඳව ඔවුන් සාකච්ඡා කිරීමක් කරන්නේ නැතුව තමයි නැවත මේ පාලන බලය පිළිබඳව නැවත වතාවක් ඒව ලබා ගැනීම සඳහා කටයුතු කරන්නේ. ඒ නිසා මේ සුද්ධ කරගෙන ඉල්ල සිදු කළොත් විතරයි මේ රටේ ජනතාවගෙන් සමාව ලැබෙන්නේ යම් ආකාරයක හෝ ඡන්ද ප්‍රමාණයක් ලබා ගන්න. ඒ නිසා ඔබතුමාලා මේ අභ්‍යන්තරික වශයෙන් කුලල්කා ගැනීම අර්බුදය, නායකත්වයේ පිළිබඳව තියෙන බල අරගලය ඒ තුල වෙහෙසනවා මිසක්ක රටට අවශ්‍ය මේ වැරදි සාගතත්වයෙන් මිදෙන්න එක්සත් ජාතික පක්ෂයේ පාලන යාන්ත්‍රණය තුළ කටයුතු කරන්න ඇති බව පේනවා. නමුත් අපේ පැත්තෙන් අපි ඉතිහාසයේ යම් වරදක් සිදු වුණා නම් ඒ වරද නිවැරදි කිරීම සඳහා ගම් මාර්ගය කරා අවතීර්ණ වෙලා තියෙනවා. විශේෂයෙන්ම රාජ්‍ය ආයතන වලට නිර්ධාරින්පත් කරද්දී විධිමත් ක්‍රියාපටිපාටියක් අනුගමනය කරලා තියෙනවා. රට තුළ විනය සහ නීතිය ගොඩනගලා තියෙනවා. විශේෂයෙන්ම දේශපාලන නායකයෝ අද ආදර්ශමත්ව කටයුතු කරන්න පෙළඹිලා තියෙනවා. ඒ නිසා ඉහළ සිට පහළ දක්වා මේ කටයුතු සිදු වෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා වැරදි අඩුපාඩු ඉතිහාසයේ තුළ සිද්ධ වුණා නම් යම් ආකාරයකින් ඒවා නිවර්දි කරගෙන ගාම් මාර්ගයකට එක්සත් ජනතා නිදහස් සන්ධානයේ පොජ්ජන පෙරමුණ මේ සියලු දේශපාලන ප්‍රවාහයන් අද සියලු දෙනා එකට ඒකාබද්ධ වෙලා ඒ නිවර්දි කර ගැනීම සඳහා වැඩපිළිවෙලට ගමන් කරනවා. නමුත් තමුන්නාන්සලා පැරණි වැරදි ටික එහෙමම තියාගෙන පරණ වැරදි නරාවරේ එරි එරි දෙගොල්ලන්ට මඩ ගහගා ආයි අගාධය කරා යනවා. ඉතින් ওই ප්‍රශ්නෙට රටේ ජනතාව මැතිවරණයක් ආවම විසඳුම් දෙයි කියලා අපි විශ්වාස කරනවා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. විශමන්තුනි ඔබතුමාට අවස්ථාව. ඔව්. චාමර අවසන් වටේදී කියන්න ඕනි මෙතුමල්ලා ජනවරම 69 ලක්ෂය ලැබුවට පස්සේ හිතනවා දැන් ආපහු එක්සත් ජාතික පක්ෂය මේ ඉන්න නරාවලක වැටිලා මේ බල අරගලත් එක ආයේ ඔලූසන්න බැරි වෙයි කියලා.
ඒවගේ මතමයි 2009 යුද්ධීවර වෙලා මහින්ද රාජපක්ෂ මහත්තයා ජයග්‍රහණය කරාම එදා එක්සත් ජාතිපක්ෂ හිටපු උදවිය පවා කිව්වා අය අවුරුදු 20ක් යනකම් මෙරටේ බලයක් ගැන එක්සත් ජාතිපක්ෂ හිතන්න බෑ මේ අවුරුදු 6ක් ගියපු තැන ලැබුණු පිළිතුර මේ රටේ කවුරුත් දැක්කා සා අපි කියනවා ඔබ ඔබතුමන්ලා ඒ වින්දනේ ඉන්න අපි එක්සත් ජාතිපක්ෂයේ විදියට අපි වගකීමෙන් කියනවා අපිට වැරදිච්ච තැන් බොහොමයක් තිබුණා පසුබල මන්ත්‍රීවරු විදියට අපිට ප්‍රසිද්ධිය කියන්න බැරුණා අපි අපේ ආණ්ඩු පක්ෂයේ කණ්ඩායම් රැස්වීම වලදී අපි සෑහෙන මතු කරා මොකද යහපාලනයේ තුල අපි යහපාලන ක්‍රියාදාමය තුලම හිටියා හුදු දේශපාලනික වශයෙන් අපි බලාපොරොත්තු වෙන සමාජයක් බලාපොරොත්තු වෙන විශේෂයෙන් මේ ලංකාව වගේ රටක ජනතාව බලාපොරොත්තු වෙන අඩුමතරමේ අපි කරපු සංවර්ධන ව්‍යාපෘතිය ජනගත කරන්නත් අපහසුතු. ඒ වගේ කාරණාවල් එක චාම්බර අපිට මේ පරාජය අත්පත් වුණාට මේක අති තාවකාලික පරාජයක් කියන එක දැන් මේ මාස එකහමාර කාලය තුල සමාජය තුල කතා කරනවා. සා අපි පක්ෂයක් විදියට රටේ ජනතාවට කියනවා මේ රට ජනතාවට අවශ්‍ය සාධනීය වෙනස්කම් රාශියක් මේ අවුරුදු 4හමාර තුල අපි රට තුල ඇති කර ඒ ඇති කරපු ප්‍රගමණයන් තුලින් ඉස්සරහට මේ රට යන්නේක ආපස්සට හරවන්න අපි දෙන්නේ නැහැ. 19 වෙනි සංශෝධනය ගැන කතා කරනවා 19 සංශෝධනයේ දෝෂ ගැන. හැබැයි 18 වෙනි සංශෝධනයේදී පිට ඒකාධිපතිත්වයේ ස්වરૂපය ගැන කවුරුවත් කතා කරන්නේ නැහැ. ඒ නිසා අපි හිටපු ජනාධිපතිතුමා දැන් 19 වෙනි සංශෝධනයේ වැරදි තියෙනවා කියලා කියන එතුමාගේ මම හිතන්නේ බුද්ධයට එතුමාම මේ නිගුරු කරනවා. එතුමාම මේ ප්‍රකාශයක් කරලි වෙලා මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා මේකේ තියෙන කරුණු කාරණා ගැන කද එක්ක එතුමා දන්නේ නැතුව කිව්ව ප්‍රකාශයක් කරත් දන්නේ නැහැ. එතුමාට සදාචාරාත්මක අයිතියක් නැහැ. මේක අපස්සර ගන්න කියන්නේ. ඒක රටක් විදිහට ප්‍රජාතන්ත්‍රීය අයිතිය තහවුරු කළ තවදුරටත් ජනතාවට පෙන්වන්න කටයුතු කරන්න ඕන වෙලාවක ඒක අවහිර කරන්න උත්සාහ කරනවා නම් කවුරු හරි ඒකට විපක්ෂයක් විදිහට අපි ඒ අවස්ථාව දෙන්නේ නැහැ. ඒ වගේම තව නිකන් අනියත බියක්. කිසියෙත් ඔබතුමන්ලා තියාගන්න එපා. ඔබතුමන්ලා මේ මාස 3 තුල මේ රටේ ජනතාව වෙනුවෙන් ගෙනියන සෑම ක්‍රියාදාමයක් වෙනුවම අපි විපක්ෂය වෙනුවෙන් හොඳ ජනතාවාදී ක්‍රියාදාමිනෝ විපක්ෂයේ විදිහට කටයුතු කරනවා මම දැක්ක මේ අපේ කවුරුද කියලා තියෙනවා මේ මොනවද මේ ජනාධිපතිතුමාගේ රාජාසන කතාවද ඒ මෝඩ අතර මං හිතන්නේ එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ අපි ඔබතුමන්ලාගෙන් බලාපොරොත්තු වෙන්නේ මේ ජනවරමට සාධාරණයක් කරන්න හැබැයි ඒක බොරුවක් විදිහට ජනවරමට පයින් ගන්න කටයුතු කරනවා අන්න අපි එනු නැගිටිනවා මොකද පාස්කු ප්‍රහාරයගෙන ඔබතුමාලා ප්‍රකාශයක් කරනකොට දැන් අපි තව බලාපොරොත්තු වෙනවා තව මාසෙකමාරයි තොර බැඳුම් කර හොරු ටික අපි අල්ලල කන් කැටියෙන් අල්ල ගිහින් දානවා කියලා වේදිකාවල කිව්වා. ඒ වේදිකාවල කිව්ව මහත්තුරුන්ගේ කතාවල තියෙන තර්කානුකූල බව අපේ සුසිල් ප්‍රේමජනතුමාගේ ප්‍රකාශයත් එක්ක මම දැන් පෙන්නුවා. ඉතින් ඒකින්ද ඒවා නිකන් හුදු ප්‍රලාප විතරයි. ඒවයි අර ඇතුලේ බඩු නැහැ නිකන් ඔහේ නිකන් අර මේ රෙකෝඩින් එකක් තමයි කරකැවෙන්නේ ඒක රටේ ජනතාව දන්නවා. ඉතින් ඒ ළඟට මේ රටේ ආර්ථිකමය වශයෙන් ඉදිරි ගමනක් යනන රටේ ජනතාව හිර කළ බෙදන් ඩොලර් එක පාලනය කරගන්න කියලා හාල් ටිකක් ආනයනය කළ හරි මේ රටේ ජනතාවට දෙන එක නවත්තලා ඩොලර් එක පාලනය කරගෙන ඉන්න කියලා හිතනවා නම් හොඳයි ඒ නින්දේ සැතපෙන්න හැබැයි රටේ ජනතාව ඒකට අවශ්‍ය උත්තරේ දෙයි අපි හිතන්නේ යහපාලන රජයේ සමහර බාධා මහා විශාල විදිහට ආව හැබැයි රටේ ජනතාවට සැලකුවා රාජ්‍ය සේවකයන්ට ඉතිහාසයේ කිසිම රජයක් සැලකපු නැති ආකාරයේ අපිට සැලකන්න පුළුවන් අපි ගැන සතුටු වෙනවා ඔවුන් මොන දේශපාලන තීන්දුව ගත්තත් තා බොරුවට වැඩි කල් වැඩි ආයුෂ නැහැ බොරුවට ඒ ආටෝප දාලිවර වෙලා හදන ගමන් වලට වැඩි ආයුෂ නැහැ කියන කාරණාව මම හිතන්නේ සමාජය තුළ බිමේ මේ වෙනකොට පසක් වෙන නිසා අපි කියනවා රටේ ජනතාවට මේ తాවකාලික පසුබැස්මක් විතරයි ජාතික පක්ෂයේ ශක්තිමත් විදියට මෙරට ආරක්ෂා කරන මෙරටේ දෙවැන්ත වෙනස්කම් රාශියක් පහුගිය අවුරුදු 4හමාර තුර ප්‍රජාතන්ත්‍රීය වෙනස්කම් රාශියක් ඇති කරපු රජයක් විදියට අපි අනාගතයේ මේ රටේ ජනතාවට හානි කර ඕනෑම තැනකදී නැගිටිනෝ ඒ වගේම ඉදිරි මැතිවරණයේදී නියත වශයෙන්ම එක්සත් ජාතිපක්ෂයේ මේ තියෙන වටපිටාව තේරුම් අරගෙන රටේ ජනතාවට දැනෙන වෙනසකින් ඉස්සරහට එනවා කියන කාරණා මතක් කරනවා. ඒ වගේම අවසාන වශයෙන් චාම්බර ඉදිරි අනිද්දා දිනේ ලබන 2020 අවුරුද්ද රටේ ජනතාවට යහපත් නිදහසේ ජීවත් වෙන්න පුළුවන් රටක් බවට නිර්මාණය වේවා කියලා බොහොම ස්තුතියි ඔබතුමාට එමතුමනි අවස්ථාව. ඔබ මහින්දනේ අවසන මට ඉතාම පැහැදිලිව සඳහන් කරන්න ඕනේ මම දැක්ක චමින්ද මන්ත්‍රීතුමත් කරුණු කීපයක් කිව්වා මේ මම පැහැදිලිව කියන්න ඕනේ 1983 ජූලි සිද්ධිය සිද්ධ වුණේ ගියා ජවදන මැතිතුමා ජනාධිපතිට ඉන්නකොට 6-5ක බලයක් ආණ්ඩුව තියෙන්නේ. එදා ආරම්භ කරපු ප්‍රශ්නේ තමයි ඩයස්පෝරාවක් රටවල බිහි වුණේ ඒ කාලේ මම බැංකුවේ වැඩ කළේ.
මම දැක්කා කොළඹ කොටි වෙච්ච සිදුවීම් පැය 48ක් යනකම් ඇඳිර නීති පව පැනුනේ නැහැ. ඉතින් ඒකට වග කියන්නේ අපි නෙවෙයි. අද දිගින් දිගට ඇදීගෙන ඉන්න මේ ප්‍රශ්නේ එදා වගකීම 2083 ජූලි සිද්ධිය කළමනාකරණය කරගන්න නොහැකි වීමේ ප්‍රතිඵලයක් කියන එක අපි මතක් කරලා දෙන්න ඕනේ. ඊළඟට වෝහාරික විගණනය දැන් ඉදිරිපත් කළා තිනෝ. තුන්වෙනිදා රාජා මේ ප්‍රතිපත්ති ප්‍රකාශන ඉදිරිපත් කළාන් පස්සේ බරපතල සැකයක් තිබුණ නැවත කල්දාවිද කියලා මම දැක්ක විදේශපාලන පක්ෂ අදහස් කෝ. නමුත් ඉතා පැහැදිලිව පක්ෂ නායක රැස්වීම තීන්දුව කළා තිනෝ. එදාම පස්වරු 1:30 නැවත පාර්ලිමේන්තුව රැස් වෙනවා. ඒ විතරක් නෙවෙයි කමිටු ස්ථාපනය වෙන උඩ කෝප් කමිටු ස්ථාපනය වුණාම ඕහාරික විගණන වාර්තාව කෝප් කමිටු වරහා අපිට සභාගත කරන්න පුළුවන්කම තියෙනවා. ඒක හංගන්න අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට ආයතන ප්‍රධානීන් පත් කිරීම ගැන කිව්වත් මම මුලින්ම පැහැදිලි කරලා දුන්නා කොහොමද අපි මහ බැංකුව අධිපතිවරයා පත් කළේ. බලන්න පාලන දෙකක වෙනස මොකක්ද කියන කාරණේ. ඊළඟ කාරණේ අපි දැක්ක මේ පින්තූර අඳින මේ වර්ණවත් කරන තාප දරුවන් මම හිතන්නේ ඉතාම නිර්මාණශීලීත්වයෙන් යුතුව ඉතාම ස්වේච්ඡාවෙන් කළා. දැන් අද කවුරුත් යන්නේ ඒකේ පෝස්ටර් ගහන්න. එහෙම යන්නේ අද නගර පිරිසිදු වෙනවා. ඒ කෙටි කාලයක් තුළ යම් ආකාරයක ප්‍රබෝධයක් ඒ තරුණ ජනතාව තුළ ඇති වෙලා තිනවා. ඊළඟට 2015 ජනවාරි 8 වෙනිදාන් පස්සේ එදා ආණ්ඩුව 46 හිටියේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ එක්සත් ජාතික පක්ෂයට. එදා විපක්ෂය තිබුණා 142ක්. එතන මම සඳහනේ ලේකම්. එතකොට අපි එදා ගෙනාපු අයවැයට විරුද්ධුන්නේ නැහැ. අපි ඒකට විරුද්ධ වෙන්නේ නැතුව ඒක සම්මත වෙන්නේ නැහැ. ඒ දිනසී ආණ්ඩුවේ අපි තනතුරු ගත්තේ නැහැ. සමහර තනතුරු ගත්තා. අපි තනතුරු ගත්තේ නැහැ. නමුත් අපිට පුළුවන්කම ලැබුණා 2015 ජනවාරි සිද්ධීන් පස්සේ ඊළඟ ආපු අගෝස්තු මැතිවරණයේදී අපිට අවසාන සතියේදී වෙච්ච අකරතැබ්බ නොවෙන්නට ලේකම්වරු දෙන්නම තහනම් කළා. අගමැති ධුරේ මහින්ද රාජපක්ෂ මහත්මයා දෙන්නේ නැහැ කියලා නොකිව්වනම් හිටපු ජනාධිපතිතුමාම එක්තරා අවස්ථාවක තමුන්නාසලා කණ්ඩායම් රැස්වීමද කියලා තමයි දිවයින පත්‍රය වාර්තා කළා. ප්‍රතිඵලය වෙනස් වෙන්න තිබුණයි කියලා. ඉතින් එහෙම තමයි එදා සිද්ධ වුණේ. දැන් එදා අපි එදා ඒ ක්‍රියාමාර්ගය ගත්ත නිසා තමයි අද වර්තමාන පාර්ලිමේන්තුවේ 96ක් මන්ත්‍රීවරු ඉන්නේ. ඒකට විශාල කැපකිරීමක් කරන්න අපිට සිද්ධ වුණා. අපේ තනතුරු පව අපි කැප කළා තමයි ඒ කටයුත්ත අපි සිදු කළේ. ඒ වගේම අපි ඉතාම පැහැදිලිව කියන්නේ රාජ්‍ය සේවකින්ගේ තැපැල් ඡන්ද ගන්නවා නම් ඇවරේජ් 165ක් රාජ්‍ය සේවකව පාවිච්චි කරලා තිබුණේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට. ඒක අපි පැහැදිලිව කියන්නේ. ඒකම රාජ්‍ය සේවකයා තමයි මුලින්ම ඡන්දපොළට ගියේ ඡන්ද දෙන්න. ඒ වෙලාව වෙනකොට සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයවත් ඉදිරිපත් වෙලා තිබුණේ නැහැ පළවෙනි දවස වෙනකොට. ඉතින් ඒක මැතිවරණ ව්‍යාපාරීතු වෙච්ච ප්‍රශ්නේ. හැබැයි රාජ්‍ය සේවකයා තීන්දුව කළා තිබුණා රාජ්‍ය කළමනාකරණය තිබිච්ච අඩුපාඩු දැක්ක. ඉතින් ඒ නිසා ඒක ඒ අය ඒකටුම් තීන්දුව කළා තිබුණා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ජනාධිපතිවරණයේ මැතිවරණ ප්‍රතිඵලයේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා 52.25% ගත්තා. සජිත් ප්‍රේමදාස මැතිතුමා 41.99% ගත්තා. ඒ 41.99 විශාල යම් ප්‍රතිශතයක් නියෝජනය කළා උතුරු නැගෙනහිර ඡන්ද. ඒ අය වෙනම ඡන්දෙල් උන්න අනිවාර්යෙන් 155,000 112,000 අඩු වෙන උතුරු නැගෙනහිරට යනවා. දමිලහා මුස්ලිම් දේශපාලන පක්ෂ වලට ගියාම ස්වභාවිකව මේ ගාන වැඩි වෙනවා. 43ට වැටෙනවා ඡන්ද සංඛ්‍යාව. ඊට පස්සේ 183ක් වෙච්ච ඡන්ද වැටීම 75ට අඩු වෙනකොට තව 107ක් හැම පක්ෂෙම අඩු වෙනවා. එතකොට එතන ඉඳලා තව ප්‍රමාණයක් පල්ලෙහාට එනවා. ඒ නිසා මේ සන්දර්භය තුළ මම පැහැදිලිව කියනවා පසුගිය ජනාධිපති මැතිවරණයේ ප්‍රතිඵලය අනුව මැතිවරණ බල ප්‍රදේශ 160න් 115ක් අපි ජයග්‍රහණය කළා තිබුණා. 115ක් මේ ප්‍රමාණය 125 ඉක්මවා යනවා අනිවාර්යයෙන්ම ඊළඟ මැතිවරණ බල ප්‍රදේශ හැටියට. හැබැයි ඒක ප්‍රතිශතාත්මකව ගත්තොත් අපි 126ක් මන්ත්‍රීවරු මේ ත්‍විච්ඡ ප්‍රතිඵලයේ පරිවර්තනය කළොත් 126ක් අපිට එනවා. ඒ 126න් අපිට තව 24යි ගන්න දෙන 150 ගන්න අපි ඒ ඉලක්කය කරා යනවා කියන එක ඉතා පැහැදිලිව කියනවා. ජනතාවට සඳහා අවශ්‍ය වන්නා වූ මේ තහවුරුව අර ඇඩ්වර්ටයිස්මන්ට් එකන්නේ පොරොන්දුවක් නෙමෙයි ගැරන්ටි එකක් කියලා. අන්නේ ගැරන්ටිය අපි දීලා තිනවා. ඒක ජනතාව විශ්වාස කරනවා කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම බලාපොරොත්තු වෙනවා. ඉතාම සරලව ජනාධිපති ධුරේ කටයුතු කරන ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා තමයි අසල දැක්කනේ වාහන තුනේ යන්නේ තුමා. ඒ නිසා අපි දැන් මැති අමතුරුත් එන්නේ එක වාහනේ. අයිඩ් පිටිපස්සේ බෑකප් නැහැ. ඉතින් මේ විදිහට යනවා. දැන් මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැට මේ අවුරුදු 19 තුළම ඇමතිවරයෙක් හැට පස්වතාවක් හිටියා. කිසිම දවසක නිල නිවාසයක් කරන්නේ නැහැ මම. කිසිම දවසක කරන්නේ නැහැ.
ඒ නිසා අපි මේ ජනාධිපතිතුමත් එක්ක මේ අගමැතිතුමත් එක්ක ආණ්ඩුවේ ඉස්සරහා ප්‍රතිපත්ති වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරන්න අපි පොරොන්දු වෙච්ච එක දැන් ක්‍රියාත්මක කරගෙන යන ඒක ඉදිරියට ගෙන යාම සඳහා ශක්තිමත් වූ දැනුම උගත්කම බුද්ධිය පළපුරුද්ද තිබෙන මන්ත්‍රී කණ්ඩායමක් අනිවාර්යයෙන්ම අපි බිහි කරගන්නවා කියන ගිතා පැහැදිලිව සඳහන් කරමින් ලබන්නා වූ නව වසර 2020 සිරු දිනාට සාමින් සතුටින් ජීවත් වෙන්න පුළුවන් ඔබතුමන්ලා දෙදෙනාට සමගම ඒ සුබ පැතුම් පණිවිඩය පිරිනමමින් මගේ කරුණ දැක්වීම අවසන් කරනවා. බොහොම ස්තුතියි හැමතුමනි. අද පක්ෂ විපක්ෂ කාරණා නැගුණා. අපි ජාතික රූපවාහිනියේ විදිහට ඇත්ත නැත්ත තුලදී බොහොම මධ්‍යස්ථව මේ සියලු කාරණා මේ වසර කිහිපය පුරාම රැගෙන ආවා. එළබෙන වසර තුලදීත් අපි ඒ ආකාරයෙන්ම සූදානම්. අප කිසිදු පාර්ශ්වයක් නියෝජනය කරන්නේ නැත. පක්ෂ විපක්ෂ මතවාදය ජනතාව අතරට රැගෙන යනවා. ඉදිරියේදී ඒ තීරණය කිරීමේ වගකීම පැවරෙන්නේ ඔබටයි. අප මෙතුවක් කාලයක් සිදු කළෙත් ඒ කාර්යභාරයමයි. අද දවසේදී ඇතනැත්ත වෙනුවෙන් පැමිණි ජාත්‍යන්තර සහයෝගීතාව පිළිබඳ රාජ්‍ය අමාත්‍යතුමන් සුසිල් ප්‍රේමජයන්ත ඇමතුමනි බොහොම ස්තුතියි අද දවසේදී පැමිණීම වෙනුවෙන්. ඒ වගේම තමයි ශ්‍රී ලංකා පොත් ජන පෙරමුණ වෙනුවෙන් ඒ වගේ වර්තමාන රජය වෙනුවෙන් ගම්පා දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී සිසිර ජයකොඩි මන්තුමනි බොහොම ස්තුතියි පැමිණීම වෙනුවෙන්. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් හේෂා විතානගේ මන්තුමනි බොහොම ස්තුතියි. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් චමින්ද විජේසිරි මන්තුමනි බොහොම ස්තුතියි අද දවසේදී පැමිණීම වෙනුවෙන්. එළඹෙන 2020 අපි අලිත් හමු වෙමු ප්‍රාර්ථනා කරනවා එළඹෙන වර්ෂය රටට යහපත් වර්ෂයක් වේවා කියලා. ආයිබෝවන්.